Hello, my dear children of grade 8. Today we are going to do the activities of Unit 4 in your Pupils book. පුතාලා Pupils book, එතකොට writing books, ඒ හැම දෙයක් එක්කම ලෑස්ති නේද දැන් activities කරන්න? Mother nature is our topic today. බලන්න කොච්චර ලස්සන මාතෘකාවක්ද අපිට තියෙන්නේ කියලා. තෝල පුතාලට හුඟක් ආසාවෙන් මේ English activities කරන්න පුළුවන්. හරිම ලස්සන මාතෘකාවක් යටතේ ඔක්කොම activities හැදලා තියෙන නිසා. Mother nature කියනකොට අපි දන්නවා ස්වභාව ධර්මය ගැන තමයි අපි කතා කරන්න කියලා. Activity 4.1. Activity 4.1 is to act out. දැන් පුතාලා දන්නවා මේ වගේ එකක් තියෙනකොට මොනවද කරන්න කියලා. Before that, tell me something. Do you get absent from school very often? නිතරම absent වෙනවද පුතාලා? එහෙම නැත්නම් ඉඳලා හිටලා හරි absent වෙනවද? මම හිතන්නේ දෙවෙනි එක. නිතරම absent වෙන්නේ නැහැ. නිතරම ඉස්කෝලේ යන්නේ නැතුව ඉන්නේ නැහැ. හැබැයි සමහර වෙලාවට අපිට හේතු වෙනවනේ ඉස්කෝලේ යන්නේ නැතුව ඉන්න. එහෙම වෙච්ච වෙලාවක තමයි මේ කතාව කෙරෙන්නේ. Hussein and Kavin are grade 8 students at Kannangara Mahavidyalaya. Kannangara විද්‍යාලයේ තමයි දැන් මේ ළමයි දෙන්න ඉන්නේ Hussein and Kavin. මොකද්ද වෙලා තියෙන්නේ? Kavin was absent one day. Kavin දැන් එක දවසක් ඉස්කෝලේ ඇවිල්ලා නැහැ. And Hussein called him to inform him about the program for their annual trip to Kandy. දැන් මොකක් හරි දෙයක් ඉස්කෝලේ දැනගත්තම ඉස්කෝලේ ආව නැති යාළුවෙක්ට ඕක අපි දන්වන්න උත්සාහ කරනවනේ. එතකොට මොකක්ද කරේ මේ Kavin? absent නිසා Hussein call කරලා කිව්වා මෙන්න මෙහෙම annual trip එකේ කියන්නේ වාර්ෂිකව යන trip එකක් තියෙනවනේ චාරිකාවක් ඉස්කෝලෙන්. අන්න ඒක ගැන කතා කරා. කැන්ඩි වලට යන වාර්ෂික චාරිකාව ගැන කතා කරා. Hussein, hello, can I speak to Kavin please? දැන් ඉස්සෙල්ලම කතා කරලා අහනවා ටෙලිෆෝන් එකෙන් මට කවින්ට කතා කරන්න පුළුවන්ද කියලා. කොහොමද ඒක අහන්නේ? Can I speak to Kavin please? දැන් පුතාලා ටෙලිෆෝන් කෝල් එකක් ගත්තාම අපි තව කෙනෙක්ට කතා කරන්න ඉල්ලනවා නම් ඒ විදිහට අහන්න ඕනේ. Can I speak to Nirmal please? ඒ වගේ. Kavin, hello Hussein, I was not feeling well in the morning. That's why I was absent yesterday. දැන් කවින්ම තමයි ආන්සර් කරලා තියෙන්නේ. එතකොට කවින්ම කියනවා I was not feeling well. හුඟක් වෙලාවට පුතාලට කියන්න වෙන දෙයක් නේද? මට චුට්ටක් අසනීප ගතියක් තිබුණා කියලා මේ විදිහට තමයි කියන්නේ. I was not feeling well in the morning. උදේ පොඩ්ඩක් ඒ විදිහට දැනෙලා තියෙනවා. That's why I was absent today. ඒ නිසා තමයි මම මේ අද ඉස්කෝලේ ඉන්න බැරුව ගියේ. Hussein, oh, how are you feeling now? දැන් කොහොමද ඔබට කියලා අහනවා. Oh, how are you feeling now? Kavin says, much better, thanks. හුඟක් ප්‍රයෝජනවත් expressions ඉගෙන ගත්තා. much better. දැන් නම් හුඟක් හොඳයි කියන එක තමයි how are you feeling now කියලා අහන්නේ. දැන් කොහොමද ඔබට දැනෙන්නේ? දැන් නම් හුඟක් හොඳයි. හිටපු තත්ත්වයට වඩා කියන එක තමයි much better කියන එකෙන් අදහස් වෙන්නේ. ඊට පස්සේ much better කියලා ඊට පස්සේ තමයි thank you කියලා කියන්නේ. Then Hussein says, that's great. ඒක හුඟක්ම හොඳ දෙයක්. අපි කවුරු හරි කියපු දෙයකින් සතුටක් ඇති වුණාම කාට හරි හොඳක් වුණා කියලා දැනගත්තම ඒ වගේ respond කරනකොට හරිම ලස්සනයි. That's great. Nice to hear. ඒ වගේ දේවල් කියන්න පුළුවන්. දැන් මෙතන කියනවා that's great කියලා. බලන්න exclamation mark එකකුත් තියෙනවා. මොකද එතන ඒ වගේ අදහසක් නෙන්නේ. හුඟක් හොඳයි කියලා සතුට ප්‍රකාශ කිරීමක්. By the way, you'll be joining us on the trip, won't you? දැන් අසනීපයි කියලා trip එකෙන් නැති වෙයිද කියලා යාළුවට බයක් ඇවිල්ලා අහනවා. By the way, you'll be joining us on the trip, won't you? ඒ කියන්නේ මේ trip එක යන්න අපිත් එක්ක එනවා නේද? මොකද්ද මේ won't you කියලා කියන්නේ? ඒක question tag එකක් කියලා කියනවා. question tag එක තාම පුතාලා ඉගෙනගෙන නැති වුණාට ඒ ගැන අදහසක් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඒ කියන්නේ අපි යමක් අහලා කෙනෙක්ගෙන් එහෙම නේද කියලා confirmation එකක් ගන්න තමයි ඒ වගේ එකක් අහන්නේ. එහෙම නේද වගේ අදහසක්. Then Kavin asks, why not?
why not කියන්නේ ඇයි නැත්තේ? දැන් trip එකේ නැද්ද කියලා ඇහුවානේ. ඇයි නැත්තේ? I am all set to go on the trip. All set to go on the trip. මම ඒ කියන්නේ හොඳටම ලෑස්ති trip එක යන්න කියලා කවින් බොහොම ආසාවෙන් කියනවා. Did you get the itinerary? එතකොට එයා අහනවා දැන් මේ දවසේ මොනවද කරන්නේ? උදේ පිටත් වෙන්නේ කීයටද? ඊළඟට යන්නේ කොහාටද? ලන්ච් ගන්නේ කොයි වෙලාවටද? ඒ වගේ අපි සාමාන්‍යයෙන් ගමනක් යනකොට හැම දෙයක්ම දන්වනවනේ ළමයින්ට. ඒකත් දැනගත්තද ඕගොල්ලන් කියලා අහනවා. Hussein, yes, the bus will leave the school premises at 5:30 in the morning. දැන් ගමන් මාර්ගය කියනවා Hussein බස් එක යන තැන ඉඳන්. Leave the school. බස් එක පිටත් වෙන්නේ උදේ 5:00ට. We were asked to come half an hour early. Half an hour early කියන්නේ පැය භාගයකට කලින් අපිට එන්න කිව්වා කියන එක. We were asked to come. අපිට පැය භාගයකට කලින් එන්න කිව්වා කියන එක තමයි ඒ කිව්වේ. කවින්. That means at 5 o'clock. Am I right? That means at 5 o'clock කියලා. Am I right කියලා අහන්නේ මොකද්ද? ඒ කියන්නේ පහටද මම හරිද? ඒ කියන්නේ හරියටම ආපහු confirm කරගන්න. හරියටම මේ වෙලාවමද කියලා දැනගන්න තමයි මේ am I right කියන ප්‍රශ්නය අහන්නේ. Hussein, yes, earlier the better. Earlier the better කියන්නේ කලින් ආවොත් වඩා හොඳයි. කලින් එන තරමට හොඳයි කියන එක. Kavin, that's true. By the way, how about our meals? ඒක ඇත්ත කියලා how about our meals කියලා අහනවා. අපි කොහොමද meals ගන්නෙ? කියන්නේ breakfast, lunch වගේ meals ගන්නෙ කොහොමද කියලා අහනවා. Hussein, we were asked to bring only breakfast in a lunch box. උදේ ආහාරය විතරයි ගේන්න කියලා තියෙන්නේ or wrapped in a banana leaf. ක්‍රම දෙකක් දීලා තියෙනවා. lunch box එක දාලා හරි කෙසෙල් කොලයක ඔතලා හරි wrap කරලා හරි මෙතන W silent මේ වචනේ wrap කියන එකේ in a banana leaf. Lunch will be provided. එතකොට දිවා ආහාරය අපිට ලබා දෙනවා කියලා කියනවා. Kavin, well, anything else. මොකද anything else කියන්නේ? තව දේවල් තියනවද කියලත් Kavin අහනවා. Then Hussein says he thinks for a while. කොහොමද අපි දන්නේ මේ චුට්ටක් වෙලා හිතනවා කියලා තියෙනවනේ. ඩයලොග් එකක අන්න එහෙම ඒවා දාන්න ඕනේ අපි ඩයලොග් එකක් ලියන වෙලාවට. කතා කරන වෙලාවටත් අපි ඇත්තට මෙහෙම පොඩි ගැප් එකක් ගන්නවනේ. ඒ කියන්නේ පොඩි ඉඩක් ගන්නවනේ ඊළඟට කතා කරන දෙයට ඉස්සෙල්ලා. An extra uniform, a cap, an umbrella and තව පාරක් හිතනවා. A notebook to write down notes when necessary. අවශ්‍ය වෙලාවට notes ලියා ගන්න, සටහන් ලියා ගන්න notebook එකකුත් ගේන්න කියලා තියෙනවා. මොනවද දැන් ගේන්න කියලා තියෙන්නේ? extra uniform එකක්, cap එකක්. එතකොට ඒවා සාමාන්‍යයෙන් ළමෙක්ට trip එකක් යනකොට ඕන වෙනවනේ. අමතර නිලැඳුමක්, uniform එකක්, cap එකක්, කුඩයක්, ඒ වගේම notebook එකක්. මේ හැම දෙයක්ම ගේන්න කියලා තියෙනවා. All right, is that all? Is that all කියන්නේ එච්චරද? Is that all? Hussein, I forgot to tell you. මට අමතක වුණා කියන්න. I forgot to tell you. We were all given a booklet each. අපි හැම කෙනෙක්ටම පොඩි booklet එකක්, පොඩි පොත් පිංචක් ලැබුණා. With details about the places that we are going to see. අපි බලන්න යන තැන් ගැන විස්තර ඇතුව අපිට පුංචි booklet එකක් ලැබුණා. Kavin, oh, how can I get mine? Mine කියන්නේ මගේ පොත. my booklet කියන්නේ නැතුව ඉස්සෙල්ලා booklet එකක් ගැන තිබුණ නිසා දැන් කියන්නේ අපි ඒ ගැන කියලා දන්නවා. How can I get mine කියනකොට එයා අහන්නේ එයාගේ booklet එක ගැන කියලා අපිට තේරෙනවා. Hussein, don't worry, I've got your copy with me. I'm කියන්නේ මෙතන I have කියන එකනේ. Don't worry, කනගාටු වෙන්න එපා. මට ඔයාගේ පොත මගේ ළඟ තියෙනවා. I've got your copy with me. Kavin, okay, thanks. I'll ask my father. I will ask my father කියන එක. I'll ask my father to get it on his way back home from work. On his way back from work කියන්නේ මොකද්ද?
මෙතන තියෙන on his way back home from work. ඒ කියන්නේ වැඩ කරන තැන ඉඳලා ගෙදරට එන අතරමඟදී ඒක ඔයාගෙන් ගන්න කියලා මං තාත්තට කියන්නම් කියලා කියනවා. Thank you for calling Hussein. Bye. අපි සාමාන්‍යයෙන් කවුරු හරි call එකක් දුන්නම ඊට පස්සේ ඉවර කරන්න කලින් අන්තිමට thank කරනවනේ. Thank you for calling Hussein. Bye කියලා කියනවා. Hussein, sure, I'll give it to your father. Let me know the time he is coming here. See you tomorrow morning. Bye කියලා කියනවා. එතකොට මම තාත්තට දෙන්නම් ඒක let me know the time. මට දැනුම් දෙන්න මොන වෙලාවටද තාත්තා එන්නේ කියලා. එතකොට මම දෙන්නම් අපි සාමාන්‍යයෙන් හමු වෙමු හෙට හමු වෙමු. See you tomorrow. See you next week. ලබන සතියේ හමු වෙමු. ඒ වගේ දෙයක් කියලානේ නවතින්නේ. මෙතන දැන් ට්‍රිප් එකක් යන්න තියෙන නිසා see you tomorrow morning කියලා ඉවර කරනවා call එක. bye කියලා. We'll look at some useful expressions we can use when we speak. අපි කතා කරනකොට ඕන වෙන හුඟක් ප්‍රයෝජනවත් expressions වගේක් මෙතන තියෙනවා. අපි පුතාලගේ Pupils book එකේ activities වලට යන්න කලින් අමතක වෙන්න කලින් මේ expressions ටික දිහා බලලා ඒක ලස්සනට කියවලා පොඩ්ඩක් මතක තියාගමු. You have to read with me. Can I speak to Kavin, please? That's great. Am I right? Well, anything else? Don't worry. How are you feeling now? Why not? How about our meals? I forgot to tell you. Thank you for calling. See you tomorrow morning. Bye. එතකොට මේවා කොයි තැන්වලදීද ඩයලොග් එකේ ආවේ කියලා බලන්න පුතාලා. ඒවයි තේරුම් අපි කතා කරා ඩයලොග් එක කරන වෙලාවේ මතක් කරලා මේ වගේ එක්ස්ප්‍රෙෂන්ස් පාවිච්චි කරන්න. ඇත්තටම කතා කරනකොටත් මේ වගේම පුතාලට ඩයලොග්ස් ලියන්න කියලා එනකොටත්. Read the text and fill in the blanks with suitable words. ඒ කියන්නේ මේ හිස් තැන් පුරවන්න ඕනේ. මොන වගේ වචන වලින්ද අපි හිස් තැන් පුරවන්න ඕනේ? ගැළපෙන වචන වලින්. Suitable words. Kavin didn't go to school because. Kavin ඉස්කෝලේ ගියේ නැහැලු. මොකක්ද ඒකට හේතුව? ඒක කෙලින්ම දීලා තිබුණා. මෙතන තිබුණා I was not feeling well in the morning. That's why I was absent today. Because he was not feeling well. They are going on a trip too. කොහෙටද trip එක යනවා කියලා කතා වුණේ Candy. Annual trip to Candy කියලා මුලින්ම තිබුණා. The pupils will leave the school at. පුතාලට මතකයිනේ. පිටත් වෙන වෙලාව දීලා තියෙන්නේ 5:30 in the morning. අපි 5:30 am කියලා කියන්නේ. The teacher asked them to bring. අපි numbers උත් දැම්ම teacher ගේන්න කියපු දේවල් වල. මොනවද? An extra uniform, a cap, an umbrella and a notebook. The information given in the booklet is about. Booklet එකක් හැමෝටම හම්බුණා කියලා තියෙනවා with details about the places that we are going to see කියන එක අපි ලියනකොට they are going to see කියලා අපි වෙනස් කරමු. we are කියන එක නෙමේ short form එකෙන් we are කියලා තියෙන්නේ. අපි බලන්න යන තැන්. අපි ඒක they are කියලා වෙනස් කරනවා. Details about the places that they are going to see.
Read the following words aloud and circle the silent letters. දැන් පුතාලට ටිකක් අලුත් විදිහේ ඇක්ටිවිටි එකක් තියෙන්නේ. silent letters කියන්නේ මොනවද? silence please කියලා පුතාලට ලයිබ්‍රරි එකේදී ගහලා තිනවා දැකලා තිනවනේ. එතකොට ටීචර්ස්ලත් කියලා තිනවා ඇතිනේ, ප්‍රිෆෙක්ට්ස්ලත් කියලා තිනවා ඇතිනේ. silent කියන්නේ නිශ්ශබ්ද. silence කියන්නේ නිශ්ශබ්දතාවය. silent letters කියන්නේ අපිට ඒ letter එක දැක්කට වචනය ඇතුලේ ඒ letter එකෙන් සාමාන්‍යයෙන් එන ශබ්දය එන්නේ නැහැ. ස්පෙලිං වලදී මතක් කරලා ඒ අකුර දාන්න ඕනේ. හැබැයි ප්‍රොනවුන්ස් කරනකොට ඒ අකුරේ ශබ්දය නැතුව තමයි ප්‍රොනවුන්ස් කරන්නේ. අපි බලමු ඒ වගේ මොනවද මෙතන තියෙන වචන කියලා. half ඒකේ silent letter එකක් තියෙනවද? right, no, wrap තියෙනව නේද? හැම වචනෙකම ශබ්ද කරන්නේ නැති අකුරක් මෙතන තියෙනවා. බලමු ඒ මොනවද කියලා. half කියනකොට බලන්න එල් අකුරක ශබ්දයක් කොහෙවත් එනවද? අපි leaf කියනකොට හොඳට ල කියලා කියනවා නේද පුතාලා? half කියනකොට එල් එක ශබ්ද වෙන්නේ නැහැ කියලා බලන්න half. ඊට පස්සේ බලන්න කියන්නේ පැය. half කියන්නේ භාගයක් කියන එකනේ. එතකොට කියන්නේ පැය. ඒක හරියට මෙන්න මේ විදිහටම තමයි ප්‍රොනවුන්ස් කරන්නේ. H එක silent. අපි සාමාන්‍යයෙන් H එක හ කියන සවුන්ඩ් එකේ ඉන්නේ horse කියලා කියනවා, hair කියලා කියනවා. අන්න ඒ හ සවුන්ඩ් එකේ ඉන්නේ නෑ. පැය කියන අදහසින් අපි කියලා කියනකොටත් අර අපේ කියන එකේ ප්‍රොනවුන්ස් කරන විදිහටම තමයි ඒකත් ප්‍රොනවුන්ස් කරන්නේ. එතකොට මෙතන පැය කියන එක wrap කියන්නේ banana leaf එක wrap කරලා ගේන්න කියලා තිබුණේ. එතකොට මෙතනත් W silent wrap. W එකෙන් අපි well වගේ කියනවනේ which, what, where. ඒ ශබ්දය එන්නේ නැහැ. right කියනකොටත් W silent right කියන්නේ අපි W එකෙන් ශබ්දයක් එන්නේ නැහැ. no කියනකොට මොකද්ද silent letter එක? දෝල පුතාලා දන්නව නේද? අපි K කියලා සාමාන්‍යයෙන් කියනවා kitten, key, kite, k sound එකක් තියෙනවා. හැබැයි මෙතන k sound එක කියන්නේ නැහැ. හැබැයි ස්පෙල් කරනකොට මේ අකුරු අතාරින්න බෑ. ස්පෙල් කරන විදිහ, ප්‍රොනවුන්ස් කරන විදිහ සමහර වෙලාවට සමාන වුණාට සමහර වෙලාවට සමාන වෙන්නේ නැහැ. එතකොට අපි මෙතන no කියලා කියනවා හරියට නෑ කියනවා වගේ. මෙන්න මේ word එකේ pronunciation එකම තමයි මෙතනක් තියෙන්නේ. So K is a silent letter and you pronounce this word as no. දන්නවා කියන එක. I know your name. මම දන්නවා ඔයාගේ නම. අන්න ඒ no කියන එක. Find out more words with silent letters from the dictionary and read them aloud. දැන් පුතාලට තියෙනවා activity එකක් කරන්න. ඩික්ෂනරි එකෙන් මේ වගේ වචන තව හොයලා ලියන්න. දැන් මෙතන අපි තේරුම බැලුවොත් ඊට ඉස්සෙල්ලා මේ no කියන විදිහට ප්‍රොනවුන්ස් කරාට මෙතන දන්නවා කියන මීනින් එකනේ එන්නේ. අන්න ඒ වගේ අපි rap කියනකොටත් W නැතුව කියනකොට තවත් වචන තියෙනවා. rap කියලා තවත් වචනයක් තියෙනවා. දැන් මේ තැන්වලදී පුතාලා ප්‍රවේශම් වෙන්න ඕනේ. ඒ තියෙන වාක්‍යයේ හැටියට තියෙන අදහසේ හැටියට මේ කනට ඇහුනට එක විදිහට වචන මේ ලියලා තියෙන්නේ කොහොමද මේ වචන කියලා හිතා ගන්න පුළුවන් වෙන්න ඕනේ. මෙන්න මේ ඇක්ටිවිටි එකනේ දැන් අපි කරන්න ගියේ. මම පුතාලට එක්සැම්පල්ස් ටිකක් පෙන්නන්නම්. පුතාලත් අනිවාර්යයෙන්ම වචන හොයලා බලලා මේකට තව දිගට ලිස්ට් එක එකතු කරන්න ඕනේ. Now look at this. Can you read these words? අපි දැක්කා මෙතන silent letters තව තියෙනවා කියලා. ඉස්සෙල්ලා අපිට K තිබුණා. No, right වගේ වචනවල. H තිබුණා. අපිට W තිබුණා silent. පොතේ දීලා තියෙන words වල. මෙතන තවත් පුතාලට silent letters මම examples හැටියට පෙන්නනවා. බලන්න silent letter B තියෙන ඒවා. Det, doubt, subtle. මේ හැම තැනකම මට මාක් කරන්න දෙයක් නෑ. පුතාලට පේනවා
red letter එක මොකක්ද? silent letter එක. එතකොට මෙතන det කිව්වම ණය, doubt කිව්වම සැකය, subtle කිව්වම බොහොම සියුම්ව කියන එක. එතකොට මේ හැම තැනකදීම b කියලා තිබුණාට book, bag වගේ b sound එකක්, baby වගේ b sound එකක් එන්නේ නැහැ. Read those words with me once again. Det, doubt, subtle. Then we have silent D. Look at this. බදාදට මොකක්ද කියන්නේ? Wednesday. හැබැයි ලියනකොට D අකුරක් තියෙනව නේද මැද්දේ? පුතාලා හිතලා බලලා තියෙනවද ඇයි එහෙම D අකුරක් තියෙන්නේ කියලා? ක්ලාස් ටයිම් ටේබල් එකක්, ක්ලාස් chart එකක් හදලා ලියනකොට එහෙම ලොකුවට පුතාලා ලියලා ඇති නේද? එතකොට හිතුවද මේ ඇයි කියලා? සමහර letters silent pronounce කරන්නේ නැහැ. Sandwich, bridge. දැක්කනේ bridge. එතකොට ඩ එකක් කොහෙවත් ඇහෙන්නේ නැහැ. Sandwich. පුතාලා sandwiches ගෙනියනවා නම් breakfast වලට, lunch වලට ඒක කියනව නේද ඒ වචනේ. එතකොට අපි sandwich කියලා කියන්නේ නෑනේ. අපි කියන්නේ sandwich. එහෙනම් d is a silent letter in this word. Now let's look at the words sign, high, light and through. What's the silent letter in those words? G. The letter G. We usually have either G or J sound in this letter, but we don't have that sound in these words. අපි සාමාන්‍යයෙන් G අකුරෙන් giraffe වගේ J sound එකක් ගන්නවා. ඒ වගේම තවත් අවස්ථාවල green වගේ G sound එකක් ගන්නවා. හැබැයි මෙතන ඒ දෙකෙන් එකක්වත් නැහැ. Now read these words with me once again and see that the letter G is not pronounced. It's silent. Sign, high, light and through. Through. Silent H. අපිට එක example එකක් තිබුණා අ කියලා ඉස්සෙල්ලා. HOUR කියන්නේ පැය කියන එක. හැබැයි අපි ඒක OUR කියන විදිහට තමයි pronounce කරේ. මෙතනක් තියෙනවා මේ වගේ වචන කීපයක්. Honest. අපි HONEST වලට H එක silent. Honest. අවංකයි කියන්නේ he is a very honest man. Ghost. අපි කියන්නේ ඔන්න ghost කෙනෙක් දැක්ක, හොල්මනක් දැක්ක කියලා. එතකොටත් ghost එකේ her sound එක H එකෙන් එන her sound එක ඇහෙන්නේ නැහැ. Ghost. ඊළඟ එක පුතාලා එච්චරම දන්න වචනයක් නොවෙන්නත් පුළුවන්. එයා කියලා එකට කියන්නේ හරියට අර AIR එයා වගේ තමයි මේක pronounce කරන්නේ. EIR, HEIR. ඒ කියන්නේ උරුමකාරයා කියන්නේ යම් කිසි දේපලක උරුමකාරයෙක්ට අපි කියනවා ඒ property එකේ එයා. ඒ කියන්නේ AIR එයා කියන වචනේ විදිහටම තමයි HEIR කියන word එකත් pronounce කරන්නේ. ඒ වුණාට ඒකේ තේරුම උරුමකරු කියන එක. Silent S. දැන් බලන්න s sound එක නැතුව අපි කියන වචන මොනවද කියලා? Isle, island, debris. Isle, island, debris. S එක පේනවා. හැබැයි sound එක එන්නේ නැහැ වචනේ pronounce කරනකොට. Silent K. අපිට silent K තිබ්බ නේද no කියන වචනේ ඉස්සෙල්ලා example එකේ. දැන් තියෙනවා need, knife, knock, not. need කරනවා කියන්නේ අපි අර පිටි යනකොට කියන්නේ කේක් හදන්න, පාන් හදන්න, ඒ හදන ඩෝ එක need කරනවා කියලා අපි කියනවා. ගොඩාක් එහෙට මෙහෙට තලනවා, කරකවනවා, need කරනවා කියන්නේ පිටිමෝලිය අඹරනවා. අතින් සකස් කරනවා අපි ඒක oven එකට දාන්න කලින්. අන්න ඒකට අපි need කියලා කියනවා. බලන්න K වලින් පටන් ගත්තට කියන්නේ need. So you have the silent letter K. Knife නම් පිහිය කියලා දන්නවනේ අපි. knock කියන්නේ knock on the door. අපි දොරට knock කරනවා, තට්ටු කරනවා කියන්නේ. එතන අන්තිමට තියෙන K එක pronounce වෙනවා. මුලින් තියෙන K එක pronounce වෙන්නේ නැහැ. knock. ඊළඟට තියෙනවා not. ගැටයක් කියන්නේ. ඒකත් නිකන් not not වගේ තමයි KNOT not කියන එකත් pronounce කරන්නේ. හැබැයි ලියන්නේ මේ විදිහට. K is silent in not. Having done words with silent letters, we are ready to go on a journey. Journey එකක්, සංචාරයක්, trip එකක් යන්න හදන්නේ දැන්.
පුතාලා ගිහිල්ලා තියෙනව නේද ලංකාවේ ඇතුලේ ට්‍රිප්ස්, සමහර විට ලංකාවෙන් එළියට ට්‍රිප්ස් ගිහිල්ලා ඇති, සංචාරය කරලා ඇති. හැබැයි අපිට තියෙන ළඟම රටේ ආසන්නම රටේ මෙච්චර දේවල් තිබුණා කියලා දැනගෙන හිටියද? Activity 4.2 is Hidden Beauties in India. Hidden Beauties කියනකොට සැඟවුණු ලස්සනවල්. දැන් හුඟක්ම මිනිස්සු නිතරම යන තැන් නෙමෙයි, බොහොම සැඟවුණු විදිහට තියෙන ඉතාම ලස්සන දේවල් ඉන්දියාවේ තියෙන. ඒ ගැන තමයි අපේ reading comprehension passage එක තියෙන්නේ. India, the largest country in the South Asian region. දකුණු ආසියානු කලාපයේ තියෙන ලොකුම රටනේ largest country. The largest කියනකොට විශාලම රට කොහෙද? දකුණු ආසියානු කලාපයේ. Is well known for its diversity in cultures. Well known කියන්නේ හුඟක් ප්‍රසිද්ධයි. Well known මොනව සම්බන්ධයෙන්ද මේ රට හුඟක් ප්‍රසිද්ධ? Diversity in cultures. ඒ කියන්නේ සංස්කෘතීන් හුඟක් තියෙනවනේ. සංස්කෘතීන් කිහිපයකට අයිති ජනතාව ජීවත් වෙනවා. එතකොට හරිම විවිධත්වයක් තියෙනවා ඒ තියෙන රටේ සංස්කෘතීන් වල. Great personalities. හුඟක්ම විශිෂ්ට බොහොම ශ්‍රේෂ්ඨ පුද්ගලයෝ ඉඳලා තිනවා මහත්මා ගාන්ධි වගේ ඒ රටේ. Such as Mahatma Gandhi and Rabindranath Tagore. And for places, sthana like Agra and the Himalayas. මේ වගේ සුවිශේෂී ස්ථාන නිසාත් සුවිශේෂී ශ්‍රේෂ්ඨ පුද්ගලයෝ නිසාත් ඒ වගේම සංස්කෘතික විවිධත්වය නිසාත් මේ රට හුඟක් මිනිස්සු දන්න රටක්. It is less known fact that this subcontinent is also rich with a number of places with enchanting scenic beauty that attracts both local and foreign tourists. ටිකක් දිග වාක්‍යයක්. හැබැයි දෙකට කඩලා බැලුවොත් පුතාලට තේරුම් ගන්න පුළුවන් less known fact. දැන් බලන්න මෙතන අපි දෙකක් ලිව්වා, underline කරා. well known උඩ තිබුණා well known කියලා. ඊට පස්සේ ඊළඟට තියෙනවා less known කියලා. දැන් පුතාලත් මේවා පාවිච්චි කරන්න ඕනේ ලියනකොට, කතා කරනකොට. නැත්නම් මේවා ඉගෙන ගන්න එකෙන් එච්චරම ප්‍රතිඵලයක් නැහැ. අපි ප්‍රශ්න වලට උත්තර ලියන්න විතරක් දැනගත්තා කියලා අපේ ලැන්ග්වේජ් එක දියුණු වෙන්නේ නැහැ. ඊළඟට අපිට මේවා පාවිච්චි කරන්න අවශ්‍ය තැනදී විභාගයකට උත්තර ලියනකොට හොඳට ලකුණු ගන්න, කතා කරනකොට ස්පීච් එකක් දෙනකොට හොඳට කතා කරන්න, මේවා ප්‍රයෝජනෙට ගන්න බැරි වෙනවා අමතක කරලා දැම්මොත්. well known කියන්නේ හුඟක් දන්නවා කියන එක. less known කියන්නේ අඩුවෙන් දන්නවා කියන එක. මිනිස්සු ලෝකේ ඔක්කොම දන්නවා මෙන්න මේ දේවල් වලට ඉන්දියාව ප්‍රසිද්ධයි කියලා. හැබැයි මෙන්න මේ දේට ප්‍රසිද්ධ බව මොන දේටද? Places with enchanting scenic beauty that attracts both local and foreign tourists. Local and foreign කියනකොට දේශීය සහ විදේශීය සංචාරකයෝ. මේ වගේ සංචාරකයෝ ඇද බැඳ ගන්න, attract කර ගන්න ඉතාම දර්ශනීය තැන් තියෙනවා කියලා කවුරුත් වැඩිය දන්නේ නැහැ කියන එක තමයි ඒ අන්තිම සෙන්ටන්ස් එකෙන් කියන්නේ. නොකිලකායි ෆෝල්ස්. දැන් මෙතන තියෙනවා වෝටර්ෆෝල් එකක්. පුතාලා මතක් කරගන්න. ලංකාවෙත් වෝටර්ෆෝල්ස් ගොඩක් පුතාලා දැකලා තියෙනවනේ. ඒ වගේ යම් කිසි සමානකමක් තියෙනවද පුතාලා දැකලා තියෙන ඒවා වෙනස්ද? එහෙමත් මතක් කරගෙන මේ වෝටර්ෆෝල් එක ගැන අපි කියවමු. Jump off Kilakai in the local language. ඒගොල්ලන්ගේ ඒ ප්‍රදේශයේ භාෂාවට අනුව ඒ වගේ තේරුමක් තියෙන්නේ මේ නොකිලකායි falls කියන එකේ. falls කියන්නේ ඇල්ලට අපි කියන්නේ දුම්හිඳ falls. ඒ විදිහට දී ඇල්ල. In Cherrapunji is one such place hidden within the dense forests in the East Khasi Mountains in the state of Meghalaya. ඒ කියන්නේ ඒ රට හුඟක් විශාල රටක් හින්දා ප්‍රාන්තවලට වෙන් කරලා තියෙනවා. එතකොට මෙගාලයා කියන ස්ටේට් එකේ Cherrapunji කියන ස්ථානයේ තමයි මේක තියෙන්නේ. hidden within the dense forests. ඊටාම ඝන කැලෑවක අස්සේ තමයි
හැංගිලා වගේ මේ waterfall එක තියෙන්නේ. Cherrapunji is one of the wettest areas in the world with an annual rainfall about 1176 centimeters. Wettest areas. ඒ කියන්නේ තෙත්ම ප්‍රදේශයක් එක ඉතාම තෙත ප්‍රදේශයක්. In the world ලෝකේම සලකලා බැලුවොත් ඉන්දියාව විතරක් නෙවෙයි. මොකද ඒකේ වාර්ෂික වර්ෂාපතනය කොච්චර තියෙනවද? සෙන්ටිමීටර් 1176ක්. This is the tallest plunge waterfall in India. දැන් පුතාලත් මතක් කරගන්න. දැන් මෙතන අපි ඊට ඉස්සෙල්ලා බලමු the wettest වගේ තවත් වචනයක් තිබ්බ the tallest කියලා. ඒ කියන්නේ වඩාත්ම උසින් වැඩිම කියන එක. උසින් වැඩිම දිය ඇල්ල මොන වගේ දිය ඇල්ලක්ද? plunge waterfall කියන්නේ පටන් ගත්ත තැන ඉඳලා එක ගල් වලට වගේ නවතින්නේ නැතුව කෙලින්ම පල්ලෙහාට ඇද හැලෙන ඒවා. දැන් පුතාලා ලංකාවේ මතක් කරලා බලන්න හුඟක් ඒවා තියෙන්නේ අපි ලස්සනට මෙහෙම ගල් තලා වලින් පොඩ කැඩිලා යන ඒවා පුතාලා මතක් කරගන්න. අපේ රටේ හුඟක් ලස්සන waterfalls ගොඩාක් තියෙනවානේ. ඒ කියන්නේ රාවණා ඇල්ල ඒ වගේම ගොඩක් waterfalls තියෙනවා ලංකාවේ. Bakers Falls ඒ වගේම තව තියෙනවා බෝපත් ඇල්ල. ඒ වගේ හුඟක් දූවිලි ඇල්ල නම් කරලා ඉවර කරන්න බැරි තරම් ලස්සන waterfalls ගොඩක් තියෙනවා. ලක්ෂපාන රත්න falls. දැන් ඒවෙන් අපිට මේ වගේ මතක් කරලා බලන්න ටිකක් උඩ ඉඳලා plunge waterfall එකක් විදිහට කෙලින් මැද හැලෙන එකකට සාමාන්‍යයෙන් ටිකක් කිට්ටුවෙන් ගන්න පුළුවන් එක ළඟ තියෙන දියඇලි දෙකක් අපි කල්පනා කරලා බැලුවොත් Devon and St. Clair's බලමු අපි නුවරඑළියට යනකොට පේන Devon එක ටිකක් මේ වගේ උඩින් කෙලින්ම පතිත වෙනවා බිමට. හැබැයි St. Clair's එක කොටස් හැටියට වැටෙනවා තැනින් තැන. අමුතු ඒ ලස්සන වල දෙකක් ඒ දෙකේ තියෙන්නේ. ඉතින් ඒ ඉන්දියාවේ තියෙන උසම plunge waterfall එක තමයි මේක. And is fed by the water collected in the plateau above. ඒ කියන්නේ උඩ තියෙන පුතාලට පේනවනේ සානුවක් හැඩේ තමයි භූවිෂමතාවයේ තියෙන්නේ මෙතන කියලා. එතකොට ඒ තැන් වලින් තමයි එතනින් තමයි මේ වතුර උල්පත් වෙන්නේ මේ waterfall එකට. The pool below has unusually greenish water which makes it more attractive. පල්ලෙහා දැන් වතුර වැටෙන තැන pool එක වගේ තියෙන තැන තාමත්ම අසාමාන්‍ය ලෙස ලස්සන කොළ පාටක් තියෙන වතුර තමයි තියෙන්නේ කියලා තියෙනවා. unusually greenish කියලා. දැන් බලන්න මේ ish කියන වචනේ. green කියන වචනෙට ඇවිල්ලා ish කියන කොටස පද කොටස greenish කියලා හැදෙනවා. කොළ පාට ගතියක් තියෙන bluish greenish ඒ වගේ අපිට ඒ පාටට ish කියලා දාලා ඒ වගේ කියලා කියන්න පුළුවන්. yellowish කියලා අපි කියන්නේ කහ පාටට හුරු yellowish water which makes it more attractive. ඒ කියන්නේ මේ කොළ පාට වතුර තව තවත් මේකේ තියෙන ආකර්ෂණීය බව වැඩි කරනවා කියලා තියෙනවා. Matherian forest on the forehead of mountains. ඒ කියන්නේ forest on the forehead of mountains කියන්නේ ඒකේ තේරුම. දැන් මේ Matherian කියන ඒ forest එකේ hill stations is another favorite among the tourists. hill එක. ඒ කියන්නේ hill station එකක්. ඒක හුඟක් ජනප්‍රියයි. another favorite කියන්නේ තවත් හුඟක් කැමති එකක් touristලා. ඒක තේරුම තමයි මේ brackets ඇතුලේ දීලා තියෙන්නේ. මේකේ අපිට තේරෙන්නේ නැති වුණාට ඒගොල්ලන්ගේ භාෂාවෙන් බැලුවම මේකේ තේරුම. It is located in close proximity to Mumbai. අපි ඒක මායික ළඟ චුට්ටක් නතර කරමු තේරුම් කරන්න. Located කියන්නේ පිහිටා තියෙනවා කියන එක. In close proximity කියන්නේ ආසන්නයේ කියන එක. එතකොට මුම්බායි වලට කිට්ටුවෙන් තමයි මේක පිහිටලා තියෙන්නේ. මේ hill station එක. The busiest city in the state of Maharashtra. ඒක මුම්බායි කියන්නේ මහාරාෂ්ට්‍ර කියන ප්‍රාන්තයේ තියෙන හුඟක්ම busy වැඩියෙන්ම කාර්යබහුල නගරය. අපි ඉස්සෙල්ලා තව ප්‍රාන්තයක් ගැන කරා. දැන් තවත් ප්‍රාන්තයක් ගැන කරනවා. ඉන්දියාව ඉතාම විශාල රටක් හින්දා
ප්‍රාන්ත ගොඩක් තියෙනවා. It is 2,625 feet above sea level and declared an eco-sensitive region by the Indian government. එතකොට මේක හුඟක් ගවර්න්මන්ට් එකෙන්ම රාජ්‍ය මට්ටමින්ම ආරක්ෂා කරන ඉතාමත්ම හොඳ පරිසර පද්ධතියක්. එතකොට ඒක 2625ක් අඩි 2625ක් ඉහළින් තමයි පිහිටලා තියෙන්නේ මුහුදු මට්ටමට වඩා. පුතාලා දැකලා ඇති කඳු ගැන ඒ වගේම කඳුකර ප්‍රදේශවල තියෙන ස්ථාන ගැන විශේෂයෙන් කියනකොට මේ sea level එකෙන් කොච්චර උඩද මුහුදු මට්ටමින් මෙන්න මේ ප්‍රමාණයක් උසින් කියන එක සඳහන් කරනවා. එතකොට මෙතනත් ඒක තියෙනවා. Roads in this area are made of red laterite earth and you can see well preserved old British style buildings too. පුතාලට මෙතන දීලා තියෙනවා මේ කොයි වගේ අදහස්ත මේ වචන වලින් එන්නේ කියලත්. එතකොට මේ තැනට යනකොට පාර කොයි වගේද, ඒ වගේම මොන වගේ බිල්ඩින්ග්ස්ද තියෙන්නේ, බ්‍රිතාන්‍ය රාජ්‍යයට යටත් වෙලා හිටපු රටවල් මේ ඔක්කොම කොලනයිස් වෙලා හිටපු රටවල්. එතකොට අපෙත් තාම කොලෝනියල් ප්‍රසන්ස්, ඒ කියන්නේ බ්‍රිටිෂ් රූල් එක, බ්‍රිතාන්‍ය යුගයේ හදපු බිල්ඩින්ග්ස් තියෙනවා වගේ මේ තවත් රටවල ඒ විදිහට බ්‍රිතාන්‍ය යුගයේ හදපු බිල්ඩින්ග්ස් තියෙනවා. මේ වෙල් ප්‍රිසර්ව්ඩ් කියන්නේ හොඳින් ආරක්ෂා කරලා ඒ ආකාරයෙන්ම පවත්වාගෙන යන කියන එක. එතකොට ඒ වගේ බිල්ඩින්ග්ස් තියෙනවා. There are several lookout points in Matherian, such as the panorama point. එතකොට මේ තවත් විදි දෙකක් යමක් ප්‍රකාශ කරන පුතාලා මෙතන බලා ගන්න ඕනේ. lookout points කියලා කියන්නේ මොනවද? දැන් සාමාන්‍යයෙන් ඕක ටිකක් ඉහළ ස්ථානයකට ගියාට පස්සේ තියෙන තැනක්. එහෙම තැනකට ගියාම හුඟක් ලස්සන view එකක්, ඒ කියන්නේ ලොකු ප්‍රදේශයක් ආවරණය වෙන විදියට අපිට යමක් දර්ශනය වෙනවා නම් අන්න ඒ තැන්වලට lookout points කියලා කියනවා. එතකොට අපිට ලංකාවෙත් හුඟක් ලස්සන ඒ වගේ lookout points තියෙනවා. හුන්නස්ගිරිය පැත්තේ, ඇල්ල පැත්තේ ඒ වගේ පුතාලා ගිහිල්ලා ඇති. ඒ වගේ තැන්වලට ඒ lookout point එකක් several කිව්වම ගොඩාක් ඒ වගේ තැන් තියෙනවා මේකේ. such as කියලා දීලා තියෙන්නේ මොනවද? අපි කොහොමද such as කියලා කියන එක තේරුම් ගන්නෙ? යමක් තියෙනවා කියලා ඒ කියන තැනටම අපි උදාහරණයක් එකතු කරනවා නම් such as කියලා වාක්‍ය ඇතුළෙදිම අපි කියනවා. ඒව පුතාලා ඉගෙන ගන්න ඕනේ. ඒව හරිම ප්‍රයෝජනවත් වෙනවා රචනාවල් ලියනකොට හුඟක්ම වෙලාවට. එතකොට මේ such as කියලා තියෙන්නේ තව ඒ තැනක නමක් panorama point which gives a 360 view of the surrounding area. ඊටාම දුර්ලභ දර්ශනයක්. මොකද සම්පූර්ණ වටයක් අංශක 360ම පේන වටයක් පේන තැනක් තමයි ඒක. ඊටාම ලස්සනයි කියලා බැලුවහමත් පේනවා. අනිවාර්යෙන්ම යන්න හිතෙන ගතියක් තමයි තියෙන්නේ ඒ පින්තූරේ දැක්කහම. Next we have another thing, Belem caves. පුතාලට පින්තූරෙන්ම පේනව නේද ගුහාවක් යම් කිසි මෙතන තියෙන්නේ කියලා. Belem caves in Andhra Pradesh is another site with a major tourist attraction. එතකොට ඒක තියෙන්නේ කොහෙද? Andhra Pradesh වල. Another site with a major tourist attraction. දැන් බලන්න පුතාලා එතන කියන දේ. ඒකත් ප්‍රධාන සංචාරක ආකර්ෂණයක් කියලා කියනවා. දැන් බලන්න ඒ අදහස කීයක් විදි වලින් කිව්වද කියලා. අපිට එක තැනකදී දැක්කා local and foreign tourists කියලා තැනක්. Another favorite among the tourists කියලා තව තැනක් දැක්කා. තවත් කැමතිම තැනක් සංචාරකයෝ අතර කියලා දැක්කා. ඒ වගේම දැක්කා ආපහු මෙතනදී a major tourist attraction කියලා ප්‍රධාන සංචාරක ආකර්ෂණයක්. With an approximate length about 3.5 kilometers, it is the longest and the largest cave in India. Superlative form of adjective කියන එක උගක් තැන්වලදී අපි දැක්කා. ඒ කියන්නේ අපි adjective එකක් කියන්නේ නාම විශේෂණයක්නේ. යම්කිසි දෙයක් describe කරන විදිහක්නේ. ඉතින් ඕක අර compare කරනකොට තියෙනවනේ comparative form කියලා එකක්.
ඊට පස්සේ වැඩියෙන්ම කියනකොට සුපර්ලටිව් ෆෝම් එක. උදාහරණයක් හැටියට ගත්තොත් big, bigger, biggest. දැන් මෙතන ඒ වගේ වැඩියෙන්ම කියන අදහසින් the largest cave in India, the longest cave in India. එතකොට මේ දෙක එකතු කරලා the longest and the largest cave in India කියලා තියෙනවා. දිගම ලොකුම. ඒ වගේ අපි දැක්කා මෙතන තවත් superlative form of adjective තියෙනවා. The wettest, the tallest. ඒවා ඔක්කොම පුතාලා හොඳට ඉගෙන ගන්න ඕනේ. It is made of black limestone and formed by the constant flow of underground water. දැන් කොහොමද මේවා හැදෙන්නේ? මේ එක එක shapes හැදෙන්නේ, ඒ ගුහාවල ඇතුලේ තියෙන දේවල් හැදෙන්නේ හුඟා කාලයක් තිස්සේ යම්කිසි ඒ කාලගුණික විපර්යාස වලට අහු වුණාට පස්සේ ෆෝම් වෙන දේවල් ඒවා වෙන විදිය තමයි දැන් මෙතන කියලා තියෙන්නේ. constant flow of underground water. ඒ කියන්නේ පොළවට යටින් දිගටම ගලාගෙන යන වතුර නිසා මේ black limestone, it is made of black limestone කියලා තියෙනවා. උණුගල් කළු පාටය වලින් හැදිලා තියෙන්නේ. ඒක හේතුව තමයි හැදෙන්න constant flow කියන්නේ නොනවතී දිගටම ගලාගෙන යන underground water, පොළවේ යටින් යන වතුර. Deposits ගැන තියෙනවා. තැන්පත් වෙලා තියෙන දේවල්. There are also deposits of quartz. එතකොට යම්කිසි තිරිවාන විශේෂ තැන්පත් වෙලා තියෙනවා. They are well known for the stalactite and stalagmite formations. ඒ කියන්නේ මෙතන තියෙනවා stalactite formations. මේ උඩින් එල්ලෙනවා වගේම තව තියෙනවා යටින් එන විශේෂයක්. ඒකට තමයි stalagmite කියන්නේ. ඒ කියන්නේ දැන් කාලයක් තිස්සේ අර dripping water ගුහාවල වතුර කාන්දු වෙනවා. එතකොට උඩ ඉඳලා උල් හැඩයට හැදෙනවා. ඒවා කාලයක් යනකොට ගල් වෙලා උඩ ඉඳලා උල් හැඩයට හැදෙන ඒවා තමයි මේ ස්ටැලැක්ටයිට් කියන්නේ. ඒ වගේම ඒ ගුහාවේ වහල කොටසේ ඉඳලා හැදෙන ඒවා, ගුහාවේ පොළව කොටසේ ඉඳලා උඩට හැදෙන ඒවට තමයි ස්ටැලැග්මයිට් කියලා කියන්නේ. එක එක formations ඒවා හැදෙන හැඩ. There are long passages, spacious chambers, fresh water pools and siphons. ඒ කියන්නේ ඒ වගේ දේවල් මේ ගුහාව ඇතුලේ තියෙනවා කියලා කියන්නේ. පොකුණු තියෙනවා, වතුර ගලාගෙන යන නල වගේ ඒවා තියෙනවා. එතකොට ඊටාම ඉඩ කඩ ඇතුව දිගට තියෙනවා passages, chambers. ඒ කියන්නේ සාමාන්‍ය ගුහාවක් නෙමෙයි, ඇතුලේ ඊටාම සුවිශේෂී ලක්ෂණ තියෙන තැනක් කියලා තමයි කියන්නේ. The deepest point is 150 feet from the entrance level and is called Patalaganga, which means the river in the underworld. ඒ කියන්නේ මෙතන ආපහු ඔන්න පුතාලට තියෙනවා superlative form එකක්. The deepest කියලා. Deep කියන adjective එකේ superlative form එක the deepest. ඒ කියන්නේ ගැඹුරුම තැන තමයි අඩි 150ක් entrance එකේ ඉඳලා ඇතුල් වෙන level එක මට්ටම entrance level එකේ ඉඳලා අඩි 150ක් පල්ලෙහෙන් තමයි ගැඹුරම තැන තියෙන්නේ. Now you can start filling the grid. දැන් හොඳට නම ලියලා ඒ නමේ තේරුම දීලා තියෙනවා නම් ඒක ලියලා පිහිටි තැන ලියලා ඊට පස්සේ main attractions කියන්නේ ඒ තැන ගිහාම බලන්න තියෙන විශේෂම තැන් මොනවද, විශේෂම ආකර්ෂණ මොනවද කියලා ලියන්න ඕනේ. දැන් පුතාලා ලියලා පටන් ගන්න ඒවා එකින් එක fill කරගෙන යන්න. ඊට පස්සේ බලන්න මෙතන ලියලා තියෙන ඒවත් එක්ක මැච් කරලා පුතාලා ලියලා තියෙනවා හරියද, මොනවා හරි මග ඇරිලාද, එහෙම check කරලා බලන්න පුළුවන්. Now you can check your answers with this. පුතාලා හරියට ලියලාද බලන්න. ඒ තැනේ නම, ඒ වගේම තේරුම, location එකත් හුඟක් පහසුයි. මෙතන තවත් දිගට ඕනනම් ලියන්න. සමහර තැන්වල points වැඩියෙන් තිබුණා මේ Belem cave එකේ එහෙම. මෙතන මම ප්‍රධාන තුනක් දාලා තිනවා. stalactite, stalagmite, fresh water pools, siphons කියලා තව ගොඩක් තිබුණා එතන. එතකොට විශේෂයෙන්ම අපිට waterfall එක ළඟ tallest plunge waterfall කියලා ඒත් එක්කම අමතක කරන්න බෑ pool with greenish water. කොළ පැහැයට හුරු වතුර තියෙන ඒ දියැලේ වතුර වැටෙන තැන ගැන තියලා තිබුණා. එතකොට
ඊළඟ තැන lookout points, old British style buildings. පුතාලට ලොකුවට ටේබල් එක ඇඳලා well preserved old British style buildings කියලා දිගට ලියන්නත් පුළුවන්. නැත්තම් මේ විදිහට point form එකෙන් ලියන්නත් පුළුවන්. එතකොට අපි දිගට ලියලා තියෙන වාක්‍යයකින් අවශ්‍යම කරුණු අරගෙන මේ වගේ ඇක්ටිවිටි එකක් කරන විදිහ ප්‍රැක්ටිස් කෙරුවා. Now you can see a picture of a very beautiful place in Sri Lanka. Look at the instruction. This is a picture of Sitawaka Wet Zone Botanical Gardens. Write an article about it, including the following points. දැන් පුතාලා කවුද මේ තැනට ගිහිල්ලා තියෙන්නේ? සීතාවක කියලා ඉතාම සුන්දර පරිසරයක තියෙන මේ ඉතාම ලස්සන උද්‍යානය. ඒක ලස්සන විතරක් නෙමේ, හුඟක් ශාක වර්ග ආරක්ෂා කරන්නත් එක්ක තමයි හදලා තියෙන්නේ. ඉතාම ලස්සන තැනක්. අපි දැන් ඒ ගැන ආටිකල් එකක් ලියන්න යන්නේ. හැබැයි අපිට ලොකු උදව්වක් දීලා තියෙනවා. මෙන්න තියෙනවා උදව්ව. We have got guidelines. දැන් අපි මෙතනදී ඉගෙන ගන්නවා හුඟක් වැදගත් දෙයක්. සීතාවක බොටැනිකල් ගාඩන් කියන තැන කොච්චර ලස්සනයිද? ඒක ඉම්පෝටන්ස් එක. ඒ කියන්නේ ඒක කොච්චර වටිනවද? ඒක කොහොමද පටන් ගත්තේ? කොයි කාලෙද පටන් ගත්තේ? කොයි වගේ ඒරියා එකක් වපසරියක් තියෙනවද? මොන වගේ ශාකද තියෙන්නේ? දැන් ඒ වගේ දේවල්නේ අපි උද්භිද උද්‍යානයක් ගැන ලියනකොට ලියන්න ඕනේ. හැබැයි ඒ එකම අපි මෙතන ඉගෙන ගන්න වඩා වැදගත්ම ලැන්ග්වේජ් ඇක්ටිවිටි එක තමයි ගයිඩ්ලයින්ස් දීලා තියෙනකොට සම්පූර්ණ වාක්‍යයක් කන්ස්ට්‍රක්ට් කරගන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න එක. දැන් අපිට තියෙන ගයිඩ්ලයින්ස් ටික බැලුවොත් 105 acres in extent කියලා තියෙනවා. ඒ කියන්නේ ප්‍රදේශයේ ඒරියා එක වර්ග ප්‍රමාණය අක්කර 105යි. A calm and quiet environment with beautiful natural surroundings. ඒ කියන්නේ හරිම peaceful කියලා අපි කියන්නේ බොහොම නිශ්ශබ්දයි, හරිම සාමකාමී, ඉතාමත්ම ලස්සන පරිසරයක් තියෙනවා. natural surroundings කියනකොට ස්වභාවික පරිසරයක් තියෙනවා වටේටම. A cool temperate climate. බොහොම සිසිල් ඒ වගේම සෞම්‍ය දේශගුණයක් තමයි තියෙන්නේ. A beautiful stream flows through the garden. හුඟක් ලස්සන ස්ට්‍රීම් එකක් දොළ පාරක් ගාඩන් එක හරහා ගලාගෙන යනවා. Can go on boat rides. boat rides යන්නත් පුළුවන්. බෝට්ටු සවාරි යන්නත් තැනක් තියෙනවා. Various species of plants with economic, aesthetic and ecological value. Various species of plants කියන්නේ මොකද්ද? එක් විශේෂ තියෙනවා. ප්ලාන්ට්ස් කිව්වම ගස්, ශාක විශේෂ. එක් වටිනාකම් වලින් යුක්ත ශාක විශේෂ හුඟක් තියෙනවා මේකේ. ඒකත් අපිට එක ගයිඩ්ලයින් එකක් විදිහට තියෙනවා. එතකොට ඒවැ උදාහරණ තියෙනවා. මොනවද? කොඹුක්, මෙනි කියලා දීලා තියෙනවා නම් වගයක්. ඒ වගේ නම් අපිට ඇතුළත් කරන්නත් පුළුවන් ගස්වල සෙන්ටන්ස් එකකින්. තවත් මොනවද දීලා තියෙන විස්තර? Nicely arranged path directs you to the summit of the park. බොහොම ලස්සනට සකස් වෙච්ච පාත් එකක් දිගේ අපිට සමිට් එකට, මේ කියන්නේ මුදුනටම යන්න පුළුවන් ලස්සනට පාර සකස් කරලා තියෙනවා ගාඩන් එක ඇතුලේ. Opening hours from 8 to 5 pm. Opening hours කියන්නේ මිනිසුන්ට ඒක බලන්න යන්න ඇරලා තියෙන වෙලාව. An ideal place for a wonderful day out. ඉතාමත්ම සුදුසු ස්ථානයක් දවසක ගමනක් ගිහින් එන්න. විනෝද ගමනක්. In the Colombo district close to Avissaville. අන්න යන විදිහ තියෙනවා. ලොකේෂන් එක, හිස්ටරි එකක් තියෙනවා. ඉස්සෙල්ලා තිබුණේ මොනවද? special features. ඊළඟට තියෙනවා ලොකේෂන් එක, පිහිටීම. ඊළඟට තියෙනවා හිස්ටරි එක. පිහිටීම බැලුවොත් ඩිස්ට්‍රික්ට් එක දීලා තියෙනවා. කොළඹ ඩිස්ට්‍රික්ට් එකේ තියෙන්නේ. කොහෙටද ළඟම නගරය කියලා දීලා තියෙනවා. අවස්සාවෙල්ල. හැරිලා යන විදිය දීලා තියෙනවා. Turn from Puakpitiya station to reach this garden easily. හැරෙන්නේ කොහෙන්ද? Located in Ilukkovita on the Puakpitiya to Modara main road.
කොයි ප්‍රධාන මාර්ගයේද පිහිටලා තියෙන්නේ කියලාත් තියෙනවා. මේන් රෝඩ් එක මොකක්ද කියලාත් තියෙනවා. ඒ වගේම හිස්ටරි එක ඉතිහාසය කොහොමද මේක කවුද පටන් ගත්තේ කොයි කාලෙද පටන් ගත්තේ කියලා තියෙනවා. commenced in 2008. වැඩි කාලයක් නෑ. 2008 තමයි ආරම්භ කරේ මේක හදන්න. Open to the public in 2014. මහජනයාට විවෘත කරේ 2014 දී. ඇයි දැන් මේ වගේ පාක් එකක් established කරේ කියලා ඉතාම වැදගත් කරුණක් මෙතන තියෙනවා. establish කරේ මේ වගේ දෙයක් ආරම්භ කරේ ඇයි? To conserve threatened wet endemic plants for future generations. අනාගත පරපුරට ආරක්ෂා කරගන්න endemic අපේ රටටම ආවේනික වූ ශාක විශේෂ තියෙනවනේ. තෙත් විශේෂම තෙත් කලාපේ හැදෙන අපේ රටටම ආවේනික වූ ශාක විශේෂ අනාගත පරපුරට රැකගන්න තමයි මේ උද්‍යානය ඇරලා තියෙන්නේ. දැන් අපි පුතාලාට මෙතනින් ගන්නවා මේ ස්පෙෂල් ෆීචර්ස් කියන එකේ තමයි හුඟක්ම කරුණු ලියන්න තියෙන්නේ. ඒකෙන් අපි අරගෙන බලමු මේ දීලා තියෙන කරුණුම වාක්‍යයක් හැටියට ලියන්න කොයි වගේ කොටසක්ද ඒ කරුණට එකතු කරන්න ඕනේ. පුංචි හැරි වෙනස්කමක් කරනවා නම් ඒක වාක්‍යයක් බවට පත් කිරීමේදී කොයි විදිහටද ඒ වෙනස්කම කරන්න කියලා බලමු. Now you can see a description written about සීතාවක wet zone botanical garden. දැන් පුතාලට පේනව නේද මෙතන කොළ පාටින් දීලා තියෙන ඒවා. ඒ තමයි අර දීලා තියෙන ගයිඩ්ලයින් එකට එකතු කරන වචන මොනවටද සම්පූර්ණ වාක්‍යයක් විදියට හදන්න. සීතාවක wet zone botanical garden is 105 acres in extent. දැන් පුතාලට මතකයිනේ දීලා තිබුණේ මොකක්ද කියලා? මේ කළු පාටින් දීලා තියෙන ටික තමයි දීලා තිබුණේ. ඒකට අපි මේ තැනේ නම විතරයි දැන් මේ දාලා is කියන එක හැබැයි තියෙනවා. ඒක පුතාලට මතකයි නේද? එහෙම නැත්නම් වාක්‍ය සම්පූර්ණ නෑ. is කියන එක දාලා තියෙනවා. It is situated in a calm and quiet environment with beautiful natural surroundings. දැන් වැඩිපුරම ප්‍රමාණයක් තියෙන කළු පාටින්. ඒ ටික අපිට ටෙක්ස්ට් බුක් එකේ දීලා තියෙනවා. එතකොට කොළ පාටින් දීලා තියෙන්නේ අපි ඒකට එකතු කරන කොටස it is situated in. එය පිහිටා තිබෙන්නේ. In a calm and quiet environment අපි තේරුම් කතා කරලා ඉවරයි දැන් with beautiful natural surroundings. There is a cool temperate climate එක දීලා තිබුණා in this area. මෙම ප්‍රදේශයේ කියන එක තමයි in this area කියලා අපි එකතු කරලා තියෙන්නේ. දැන් වාක්‍ය සම්පූර්ණයි. ඊළඟ එක මොකද්ද? A beautiful stream flows through the garden adding more beauty to it කියලා අපි එකතු කරලා තියෙනවා කොටසක්. What does that mean? Now when we talk about a stream, we have to think about what a stream does to a place like this. It definitely adds beauty to a place. දොළපාරක් කියන්නේ add beauty කියන්නේ අලංකාරය එකතු කරනවා කියන එක. එතකොට මෙතන අපි දාලා තිනවා මේ දීලා තියෙන කොටස මොකද්ද? A beautiful stream flows through the garden. එකතු කරලා තියෙන කොටස මොකද්ද? ඒක මොනවද කරන්නේ? Adding more beauty to it. තවත් අලංකාරයක් එකතු කරමින් කියන එක තමයි adding කියලා තියෙන්නේ. Visitors can go on boat rides in the lake. එතන can go on boat rides කියන එක දෙපැත්තටම කොටස් දෙකක් දාලා තමයි වාක්‍යයක් construct කරලා තියෙන්නේ, සම්පූර්ණ කරලා තියෙන්නේ. සම්පූර්ණ වාක්‍යයක් ගොඩනගලා තියෙන්නේ කියන එක තමයි construct කරලා තියෙන්නේ කියන්නේ. එතන තියෙනවා visitors. ඒ කියන්නේ මේක බලන්න යන අය. ඒගොල්ලන්ට බෝට්ටු සවාරියක් යන්න පුළුවන් in the lake එකේ. There are various species of plants with economic, aesthetic and ecological value. එතන සම්පූර්ණයෙන්ම දීලා තිබුණ කොටසට අපි එකතු කරලා තියෙන පුංචි කොටසයි මොකක්ද? there are කියලා විතරයි අපි එකතු කරලා තියෙන එතන වාක්‍ය සම්පූර්ණ වෙන්න. Many kumbuk trees are found in particular. එතකොට එතන අපි දාලා තියෙන්නේ හරිම පොඩි කොටසයි මේ වාක්‍ය හදන්න. කොහොමදත් අපිට මෙතන ගයිඩ්ලයින් එකේම ගස්
වල නම් දීලා තිබුණා. මෙතන තියෙනවා මෙනි කුඹුක් ගහ. ඊට පස්සේ ඒකේ දමිළ නාමය මරදමරම් කියලා දීලා තිනවා. ඒවා තියෙනවා කියලා අපිට ගයිඩ්ලයින් එකේ තිබුණට in particular කියන එකෙන් අපි අදහස් කරන්නේ විශේෂයෙන් මෙන්න මේ ගස් තියෙනවා කියන එක. අනිත් ඒවා නම් දීලා නැහැ. මේ වටිනාකම් වලින් යුක්ත ගස් තියෙනවා කියලා තියෙනවා. A nicely arranged path directs you to the summit of the park. කියන එක අපි ඇතුළත් කරලා තියෙනවා. Nicely arranged path ටික මේ black වලින් තියෙන ඔක්කොම දීලා තියෙනවා. එතන කියලා දාලා විතරයි තියෙන්නේ. පේනව නේද පුතාලට? පහසුවෙන්ම වාක්‍යයක් හදාගන්න පුළුවන් විදිහට guidelines දීලා තියෙන හැටි. ඊට පස්සේ තියෙනවා the opening hours. Opening hours කියන එක දීලා තිබුණා. ඒක දෙපැත්තට අපි දැම්මා the opening hours of this park are මෙම පාක් එකේ ඇරලා තියෙන මේ පාක් එක ඇරලා තියෙන hours ගාන තමයි from 8 to 5 p.m. This is indeed an ideal place for a wonderful day out. දැන් මෙතන අපිට දීලා තියෙනවනේ ඒ විස්තර ටික. ඒ වගේම අන්තිමට දීලා තියෙන්නේ an ideal place for a wonderful day out කියන එක. එතන this is කියන එක විතරයි දාලා තියෙන්නේ. දැන් අපි නිකන් මේ තැනක උදාහරණයකුත් බැලුවොත් in the Colombo district close to Avessavella කියන එකට අපිට දාන්න පුළුවන් this garden is located in the Colombo district close to Avessavella. Turn from the Puakpitiya station to reach this garden easily. You can say something like visitors have to turn. Visitors turn කියන එක දීලා තිනවා. එතකොට visitors have to කියන එක එකතු කරපු ගමන් මේක සම්පූර්ණ වෙනවා. ඒ වගේ පොඩි කොටසක් එකතු කරලා ගයිඩ්ලයින් එකට වාක්‍ය සම්පූර්ණ කරන හැටි දැන් පුතාලා ප්‍රැක්ටිස් කරා. ඒ විදිහට ඊළඟට තියෙන ඇක්ටිවිටීස් උත් කරන්න බලන්න ඕනේ. Speak about any botanical garden that you know. දැන් තියෙනවා පුතාලට තවත් දන්න උද්භිද උද්‍යානයක් ගැන කතා කරන්න. මම තෝරගත්තා පේරාදෙණිය උද්භිද උද්‍යානය ගැන කතා කරන්න. එතකොට අපිට ඒක දාන්න පුළුවන් පළවෙනිම වාක්‍ය හැටියට අපි speak about කියනකොට speech එකක් හැටියට කියන්න කියලා තිබුණේ නැතත් මේ ගැන කතා කරන්න කියලා තියෙන නිසා අපි classroom එකකදී කතා කරනවා නම් dear teachers and friends හුඟක් වෙලාවට අපිට එක ටීචර් කෙනෙක් විතරයි වෙන්න පුළුවන්. එහෙමනම් dear teacher and friends, I would like to talk about the Peradeniya Botanical Garden කියලා ඒ විදිහට පටන් ගන්න පුළුවන්. ස්පීච් කියලාම දීලා නැති නිසා ඒ කොටස ලිව්වේ නෑ. දැන් මම පුතාලට කිව්වා ඒ උනාට ඒ විදිහට කියලා කතා කරන්න පුළුවන් පටන් ගන්න කියලා. What can we start with? As usual, we can start with where it is situated. The location. It's very important to tell the location of a place if we are describing. Peradeniya Botanical Garden is situated in Peradeniya near Kandy, Sri Lanka. ඒ කියන්නේ නුවරට ආසන්නයේ ලංකාවේ පිහිටලා තියෙන මේ garden එකක් කියලා පළවෙනි වාක්‍යයෙන් කියනවා. It was founded in 1821. Founded in කියන්නේ මොකද්ද? මේක ආරම්භ කරේ කොයි කාලෙද? 1821. It is noted for its rich and varied collections of tropical woody plants. Noted for. ඒක හුඟක් දන්නේ මෙන්න මේ දේවල් වලට මොනවටද? Rich and varied collections. ඉතාම බහුල වශයෙන් තියෙනවා. ඒ වගේම විවිධ කියන විවිධත්වය කියන එකත් හුඟක්ම මෙතන සුවිශේෂ ලක්ෂණයක්. Collections of tropical woody plants. කොයි වගේ ශාකද මේකේ තියෙන්නේ? මොකද අපේ රට ඝර්ම කලාපීය රටක්. එතකොට ඒ රටවල් වලට අදාළ ශාක විශේෂ තියෙනවා. ඉතාම ලොකු විවිධත්වයකින් මේ ශාක විශේෂ හමු වෙනවා මේ උද්භිද උද්‍යානයේ.
This garden occupies 59 hectares and it has about 4,000 species of plants. එතන කරුණු දෙකක් එක වාක්‍යයක් ඇතුලේ කියනවා. මොකක්ද? The area of this කියන එකම තමයි occupies 59 hectares කියලා තියෙන්නේ. The area. එහෙම නැත්නම් මේ ප්‍රදේශයේ වර්ග ප්‍රමාණය. ඒකම තමයි මේ it occupies කියලා. This garden occupies කියලා කියන්නේ ප්‍රමාණය. පිහිටලා තියෙන ප්‍රදේශයේ භූමි ප්‍රමාණය. එතකොට ශාක විශේෂ කීයක් තියෙනවද කියන එක 4,000. හුඟක් විශාල ප්‍රමාණයක් ශාක විශේෂ තියෙනවා. ඒ දෙකම එක වාක්‍යයක් ඇතුළේ තියෙන නිසා and එකෙන් සම්බන්ධ කරලා තියෙනවා. The most significant plants found here are. මොකද්ද the most significant කියන එකේ තේරුම? දැන් මෙතන ගොඩාක් plants වර්ග තියෙනවා කියලා අපි කිව්වනේ. 4,000ක් විතර තියෙනවා කියලා කිව්වනේ වර්ග වලින්. ඒවෙන් වඩාත්ම සුවිශේෂී මොන වගේ plants ද කියලා මෙතන තියෙනවා list එකක් දීලා palms, orchids, gymnosperms and flowering trees. මේ වගේ ශාක වර්ග, ඒ වගේම මල් වැවෙන ගස් තමයි ප්‍රධාන වශයෙන්ම මේ උද්භිද උද්‍යානයේ තියෙන්නේ. In addition to the colourful flora, බලන්න ඒ තවත් කරුණක් එකතු කරනකොට දාලා තියෙන වචනයක් in addition to. එතකොට in addition to කියන්නේ මේවට එකතු වෙනවා තව දෙයක්, මේවට අමතරව මෙන්න මේවත් තියෙනවා කියන එක. මොනවද තියෙන්නේ? colourful flora. දැන් අපි ලස්සන මල් තියෙන ගස් තියෙනවා කියලා කිව්වනේ. ඒකට අමතරව තවත් දෙයක් තියෙනවා කියනවා. මොනවද? There are vast lawns dotted with enormous trees. Vast lawns. ඉතාම ලස්සන තන පිස්සවල් තියෙනවා. මුගක් විශාල ප්‍රදේශයක විහිදුණු. vast කියන්නේ ඒකයි. නිකම්ම නෙවෙයි මේ තනකොළ ලස්සනට වවලා තියෙන ප්‍රදේශ නිකම්ම නෙවෙයි තියෙන්නේ dotted with enormous trees. ඒ කියන්නේ ඒ තැන් වලින් ලොකු ගස් තියෙනවා. හරියට උඩින් බැලුවම dots තියලා වගේ මේ lawn එකේ පේන්නේ. එතකොට තැන් වල lawn එකේ ලොකු ගසුත් තියෙනවා. This spectacular garden is enclosed on 3 sides by a large bend in the Mahaweli river. මහවැලි ගඟේ හැරවෙන තැනකින් මහවැලි ගඟෙන් මේ කොටස් තුනක්ම පැති තුනක්ම වට වෙලා තිනවා. මහවැලි ගඟේ බෙන්ඩ් එකකින් කියලා තියෙනවා. ඒකෙනුත් ලොකු අලංකාරයක් එනවා කියලා ගිහිල්ලා තියෙන දෝලා පුතාලා දැනගන්න ඕනේ. ඒගොල්ලන් දැකලා ඇති ඒක. එතකොට මේ වගේ පොඩි description එකක් අපිට ලියලා කතා කරන්න පුළුවන්. Talk about a botanical garden you have visited කියලා පුතාලගේ teachersලා කිව්වොත්. And activity 4.3 has a beautiful caption. Nature inspired creations. බලන්න පුදුම ලස්සන පින්තූරයක් අපිට තියෙනවා. ඒ වගේම ලස්සන caption එකකුත් තියෙනවා. සෝබාදහම ගැනයි අපි ඉගෙන ගන්න කියලා තියෙනවා. නිකම්ම සෝබාදහම විස්තර කිරීම පමණක් නෙවෙයි. සෝබාදහමෙන් අපි මොනවද කරලා තියෙන creations, නිර්මාණය කරලා තියෙන දේවල්. ඒ කියන්නේ nature inspired කියනකොට සෝබාදහමේ දේවල් වෙන විදිහක් තියෙනවනේ. ඒ විදිහ වගේම ඒ විදිහටම තවත් දේවල් නිර්මාණය කරලා තිනවා. යම් දේවල් කරන්න මෙතන ඒ වගේ අදහස් අපි කියවනවා දැන්. Let's start reading. Nature inspires creations. ඒ කියන්නේ අපි සෝබාදහමේ වෙන දේවල් දැක්කාම උනන්දු වෙනවනේ අලුත් නිර්මාණ කරන්න. මේ විදිහට වෙනවා නම් ඇයි අපිටත් හදලා මේ විදිහට දෙයක් කරන්න බැරි? මේ විදිහට අපි හිතපු අවස්ථා තමයි මේ පින්තූරෙන් පේන්නේ. Many incredible creations of scientists and engineers are excellent models of nature. බලන්න කොච්චර ලස්සන කතාවක්ද කිව්වේ කියලා. හුඟක් හිතා ගන්නවත් බැරි පුදුම සහගත නිර්මාණ තියෙනවනේ විද්‍යාඥයෝ ඉංජිනේරුවරු කරපු. ඒවා models of nature. සෝබාදහමේ වෙන දේවල් වලම ආකෘති කියලා තියෙනවා. Some of the most wonderful constructions in the world are ideal examples of how nature had
provided inspiration for the designers and architects. ඒ කියන්නේ මොකද්ද? හුඟක් ලෝකේ තියෙන තාම පුදුම සහගත නිර්මාණ එහෙම නැත්නම් ඉදිකිරීම් මේ ලෝකේ තියෙන තාමත්ම හොඳ උදාහරණ ideal examples ගැළපෙනම උදාහරණ මොනවටද? සොබා දහම how nature has provided inspiration සොබා දහමෙන් කොහොමද අපිව උනන්දු කරවලා තියෙන්නේ විශේෂයෙන්ම කවුද? designers and architects. මොකද නිකම්ම කෙනෙක් මේක ලස්සනයි කී හිටියට හරි පුදුමයි නේද? සොබා දහමේ මේ වෙන දේවල් කී හිටියට යමක් වෙන්නේ නැහනේ. කවුරු ඉන්ස්පයර් වුණොත්ද මේකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙන්නේ? designers and architects. ඒ කියන්නේ නිර්මාණකරුවන් දේවල් ඩිසයින් කරන අය, ගෘහ නිර්මාණ ශිල්පීන් ආකිටෙක්ට්ස් කිව්වම ඒ වගේ අය තමයි සාමාන්‍යයෙන් ආකිටෙක්ට්ස් කිව්වම ගෘහ නිර්මාණ ශිල්පීන් විතරක්ම නෙමෙයි ආකිටෙක්චර් කියන එක ඊට වඩා පුළුල් විෂයක්. අපි කම්පියුටර් ආකිටෙක්ට්ස් කියලාත් කියනවනේ. ඉතින් ඒ වගේ යමක් ඩිසයින් කරලා නිර්මාණය කරන අය සොබා දහමේ දේවල් දැක්කහම ඒවෙන් ඉන්ස්පයර් වුණාම ගොඩක් ප්‍රයෝජනවත් දේවල් හදනවා. Have you noticed that there is a physical relationship between the aeroplanes and birds? අනිවාර්යයෙන්ම මේක notice කරලා තියෙන්න පුළුවන්. Physical relationship between the aeroplane and birds. කුරුල්ලොන්ගේ planes වලයි ගුවන් යානාවලයි සම්බන්ධයක් යම් කිසි relationship එකක් දැකලා තියෙනවද කියලා අහනවා. The aeroplane is based not only on the bird's streamlined body shape, but also on the arrangement of wings and feathers. එතකොට මොන තරම් දේවල් aeroplane එකට අරන් තියනවද බලන්න අදහස් විදිහට මොඩල් එක හදන්න. එයාගේ ඒ streamlined body shape එක, ඇඟේ හැඩය, ඒ වගේම arrangement of wings and feathers ඒගොල්ලන්ගේ පිහාටු පිහිටලා තියෙන විදිය හැම දෙයක්ම ආදර්ශයට අරන් තමයි planes හදලා තියෙන්නේ. Leonardo da Vinci analyzed the flight of birds and adapted it for the construction of flying machines. ඉස්සෙල්ලාම මේක analyze කරේ විශ්ලේෂණය කරේ Leonardo da Vinci. Flight of birds කුරුල්ලන්ගේ පියෑඹීම ඒක adapt කරා මොනවටද? For the construction of flying machines. පියාඹන යන්ත්‍ර ඉස්සෙල්ලාම මේ අපි දකින ගුවන් යානය කියන ප්‍රොඩක්ට් එක එහෙම නැත්නම් නිර්මාණය එන්න කලින් මුල් අවදියේ මේ flying machine කියන concept එක ඒ සංකල්පය පියාඹන යම් කිසි යන්ත්‍රයක් කියන සංකල්පයෙන් ඉස්සෙල්ලාම ආවේ. එතකොට ඒකට විශේෂයෙන් පාදක උනේ මේ කුරුල්ලන්ගේ පියෑඹීම කියන එක. තවත් ඔන්න තාම ලස්සන construction එකක් තියෙනවා. There are a number of architectural monuments based on nature. තවත් තියෙනවා nature එක පදනම් වෙච්ච. ඒ කියන්නේ සොබා දහමේ දේවල් පදනම් කරගෙන හදපු ස්මාරක පවා තියෙනවා. ඊටාම අලංකාර. The architects have created the Eiffel Tower based on the structure of the human bone tissues. එතකොට ප්‍රංශයේ පැරිසේ පිහිටලා තියෙන තාමත් අලංකාර මේ අයිෆල් කොළුණ කියන ස්ට්‍රක්චර් එක ඉදිකිරීම ඒක මේ human bone tissues human කිව්වම බලන්න පුතාලා කවදාවත් මේ පින්තූර දැකලා හිතලා තියෙනවද මිනිස්සුන්ගේ ඇඟේ තියෙන යම් කිසි දෙයක් පදනම් වෙලා තියෙනවා යම් කිසි ව්‍යුහයක් පදනම් වෙලා තියෙනවා කියලා මේක හදන්න. The telegraph poles have the method of wind resistance similar to blades of grass. Wind resistance කියනකොට අපි යම් කිසි බාධාවක් ඇති කරන resistance එකක්. The telegraph poles have the method of wind resistance similar to blades of grass. Joseph Paxton, the designer of the Crystal Palace in London, used the leaves of the tropical water lily as his model. තවත් නිර්මාණ කරුවෙක් ඩිසයිනර් කෙනෙක් ක්‍රිස්ටල් පැලස් කියන එක හදපු කෙනා ලන්ඩන් වල පාවිච්චි කරා ට්‍රොපිකල් වෝටර් ලිලි කියන එකේ වෝටර් ලිලි කියන ප්ලාන්ට් එකේ ලොකු රවුම් කොළයක් තියෙනවා. ඒක තමයි මොඩල් එකක් විදිහට පාවිච්චි කරේ. Today,
House paints, roof tiles and window glasses use the lotus effect. එතකොට අද වෙනකොට මෙන්න මේ දේවල් වලදී ඒක පාවිච්චි කරනවා ගෙවල් පේන්ට් කරනකොට, ඒ වගේම වහලේ ටයිල්ස් උළු හදනකොට, ඒ වගේම channel වල වීදුරු, ඒ හැම අවස්ථාවකදීම මේ effect එක පාවිච්චි කරනවා. This concept is based on the surface of a lotus leaf. Lotus leaf නෙළුම් කොළයක මතු පිටේ තියෙන යම්කිසි ඒ surface එකේ තියෙන concept එක සංකල්පය ඒ විදිහ පාවිච්චි කරලා තියෙනවා. As it is covered with a layer of fine fibers, hair and wax crystals, the dust and dirt dissolve in water and roll off so that the leaf remains clean and dry. එතකොට ඒක උඩ තියෙන යම් සංඝටක නිසා ඒ ෆයිබර් යම්කිසි පුංචි hair වගේ ගතියක්, ඒ වගේම wax ගතියක් තියෙන හින්දා පුතාලා දන්නවනේ අපේ පොඩි නෙළුම් කොළේ පවා වතුර වැටුනහම බින්දු ලස්සනට තියෙනවා. ඒක වතුර කොළේට උරා ගන්න නෑනේ. ඉතින් ඒ concept එක තමයි මේ කියන්නේ. කොළේ ඇතුළ තෙත් වෙන්නේ පෙඟෙන්නේ නැතුව ඒ වතුර එළියට යනවා බින්දු වශයෙන් උරා ගන්නේ නැතුව. එතන the dust and dirt dissolve in water. එතකොට අර තියෙන අපිරිසිදු දේවල් දුහුවිලි වගේවා වතුරේ dissolve වෙලා යනවා and roll off එළියට roll වෙලා යනවා so that the leaf remains clean and dry. එතකොට කොළේ ඊටාම පිරිසිදුවට තියෙනවා, වියලිවට තියෙනවා. Nature has also influenced the medical world. සෝබා දහම වෛද්‍ය, එහෙම නැත්නම් අපි මෙඩිකල් කියනකොට මෙඩිකල් වර්ල්ඩ් කියනකොට ලොකු පරාසයක් අයිති වෙනවානේ. වෛද්‍ය විද්‍යාවත් එක්ක තියෙන දේවල් එක්ක සෝබා දහම කිට්ටු වෙන හැටි තමයි මේ පැරග්‍රාෆ් එකකින් කියන්නේ. Diagnosis of diseases through ultrasound is based on the ultrasound that bats use to detect its prey. දැන් බැට්ස්ලා ඉන්නවනේ රැට. එතකොට කොහොමද ඩිටෙක්ට් කරගන්නේ, හොයාගන්නේ? මට නම් ඔන්න දැන් කෙනෙක් ඇවිල්ලා ඉන්නව අල්ලගන්න සතෙක් කියලා කොහොමද ඒගොල්ලන් දැනගන්නේ? එන්නේ ඒ සෙන්ස් වෙන විදිය, ඒ දැනෙන විදිහ තමයි පාවිච්චි කරලා තියෙන්නේ. දැනෙන විදිහේ මෙකැනිසම් එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. අල්ට්‍රාසවුන්ඩ් වලින් දන්නවනේ පුතාලා ස්කෑනින් කියලා එහෙම අහලා තියෙනවනේ. ඒ අල්ට්‍රාසවුන්ඩ් ස්කෑනින්, අල්ට්‍රාසවුන්ඩ් වලින් හොයාගන්න, ඩයග්නෝස් කරගන්න, රෝග විනිශ්චය කරගන්න, ලෙඩේ මොකක්ද කියලා හොයාගන්න ඒ දේවල් වලට පාවිච්චි කරනවා මේ සත්තුන්ගේ ක්‍රමය. Even the flippers that the divers use are based on the webbed feet of frogs. එතකොට මේ frog කෙනෙක්ගේ තියෙන webbed feet එකේ විදිහට තමයි ඩයිවිං කරන අය, කිමිදුම් කරුවන් මුහුද පතුලේ යන කිමිදුම් කරුවෙක්ගේ පින්තූරයක් මතක් කරගන්න ඒගොල්ලන්ගේ පාදවල දාලා තියෙන flippers. එතකොට ඒගොල්ලන්ට පිහිනීම පහසු වෙන්න මෙන්න මේ concept එක පාවිච්චි කරලා තමයි flippers හදලා තියෙන්නේ. Similarly, we can list out various creations of man that are based on the structures of nature. එතකොට various creations කියනකොට තවත් විවිධ නිර්මාණ, මිනිසා විසින් තනපු තවත් විවිධ නිර්මාණ අපිට හොයාගන්න පුළුවන්. සෝබා දහමේ යම් දේවල් සිදුවෙන විදිහ උපයෝගී කරගෙන හදපු, බේස් කරගෙන ඒව මත පදනම් කරගෙන හදපු. By considering all these, මේ සියලුම දේවල් සැලකිල්ලට ගත් විට කියන එක තමයි by considering all these කියලා කියන්නේ. We can decide, අපිට තීරණය කරන්න පුළුවන් that nature is not only a healer but also an excellent teacher. මේ හැම දෙයක්ම බැලුවහම අපිට තීරණය කරන්න පුළුවන් දෙයක් තියෙනවා. ඒ මොකද්ද? ස්වභාව ධර්මය කියනකොට හීල කෙනෙක් පමණක් නෙවෙයි, ටීචර් කෙනෙකුත් කියලා. එක්සලන්ට් ටීචර් කෙනෙක්. නිකම්ම ටීචර් කෙනෙකුත් නෙවෙයි. ඒ කියන්නේ අපේ රෝග සුව කරන කෙනෙක්, ඒ වගේම අපිට හුඟා පාඩම් කියා දෙන කෙනෙක්. කවුද? ස්වභාව ධර්මය, nature. හුඟක් ලස්සන අදහසක් තමයි අන්තිමට අපිට එතනින් කියලා දුන්නේ. Complete the table by adding more examples from the text. මෙතන තියෙනවනේ examples taken from nature, inventions and constructions. එතකොට bird ගෙන් අපි හදලා තියෙනවා aeroplane එක. bird ක්‍රියාත්මක වෙන විදිහ
මෙකැනිසම් එක අනුව හදලා තියෙනවා. එතකොට මෙතන අපිට තියෙනවා Eiffel Tower based on the structure of the human bone tissues. එතකොට human bones කියනකොට මිනිසුන්ගේ ඇට කටුවල තියෙන tissues, human bone tissues. ඊළඟට අපිට දාන්න පුළුවන් flippers, webbed feet of frogs. Flippers used by divers. Then we have the Crystal Palace in London. We can write in the other column leaves of the tropical water lily. Crystal Palace in London. Then we have house paints, roof tiles and window glasses, lotus effect. ඒ විදිහට පුතාලට බලලා ලියන්න පුළුවන් nature එකෙන් ගන්න උදාහරණ ඒ වගේම ඒවෙන් ඉන්ස්පයර් වෙලා හදපු මොනවද ඉදිකිරීම් නැත්නම් සොයා ගැනීම කියලා. Activity 4.4 is to read and enjoy a song. A nurse's song is written by William Blake, a famous poet. අපි බලමු අපිට මොනවද උත්තර හොයන්න තියෙන ප්‍රශ්න කියලා. ඊට පස්සේ ඒක කියවමු. Underline the correct answer. The main character of the poem is pleased by. The main character කියන්නේ poem එකේ ප්‍රධාන චරිතය. එතකොට අපි ඒක හොයා ගන්න ඕනේ. Pleased by කියන්නේ සතුටු වෙනවා කියන එක. කොයි විදිහටද සතුටු වෙන්නේ කියලා ඔන්න හොයා ගන්න ඕනේ. What is the name of the poet? Poet ගේ නම. How many stanzas are there in the poem? කොටස් කීයකට poem එක බෙදලා තියෙනවද කියන එක. Write the two lines that say that the children don't like to stop playing. ළමයි සෙල්ලම් කරන එක නවත්තන්න කැමති නෑ කියලා තියෙන්නේ මොන lines වලද? Write rhyming words for the following. මෙන්න මේ වචනවලට සමාන ශබ්දයකින් ඉවර වෙන rhyming words ලියන්න කියලා තියෙනවා. A nurse's song. Nurse කෙනෙක් කිව්වහම පුතාලා දන්නවනේ කවුරු ගැනද අපි කතා කරන්න කියලා. මෙතන සම්පූර්ණ song එක තියෙනවා. අපි එකින් එක බැලුවොත් when the voices of children are heard on the green and laughing is heard on the hill, my heart is at rest within my breast and everything else is still. කොයි වෙලාවෙදිද තමුන්ට ඊටාම rest කරන්න විවේක සෝයක් දැනෙන්නේ, සැනසීමක් දැනෙන්නේ?
ළමයින්ගේ හඬවල් are heard on the green and laughing is heard on the hill. ළමයි කතා කරන හඬවල්, ළමයි සිනහ වෙන හඬවල් ඒ ඈතින් කඳු වලින් එහෙම ඇහෙනකොට තමයි මට හරි සැනසීමක් දැනෙන්නේ. අනිත් දේවල් වල කිසිම චලනයක් නැහැ. Then come home, my children. The sun is gone down and the dews of night arise. දැන් කියනවා ළමයින්ට එන්න, දැන් එන්න. ඇයි එන්න කියන හේතුව? Sun is gone down, ඉර බැහැලා. Dews of night arise. රැට තියෙන පිනිබිඳු තියෙනවනේ. අන්න ඒවා ඇවිල්ලා දැන්. ඒ කියන්නේ එන්න දවස ඉවර වෙගෙන ගිහිල්ලා ඒ නිසා එන්න කියනවා. Come, come, leave off play and let us away till the morning appears in the skies. ඒ කියන්නේ leave off play. සෙල්ලම නවත්තලා එන්න. උදෑසන වෙනකන් ඉන්න. Till the morning appears in the sky. මේ අහසේ උදෑසන දකින්නකන් ඉන්න. දැන් එන්න කියලා කියනවා. Now this part of the song was sung by the nurse. දැන් nurse නේ කියන්නේ then come home my children the sun is gone down කියලා. එතකොට come leave off play සෙල්ලම නවත්තලා එන්න වගේ කියනවනේ. ඊළඟට ළමයි. දැන් ළමයින්ගේ හඬ ඇහුනමනේ මෙහෙම කියන්නේ. ළමයි මොකද කියන්නේ සෙල්ලම නවත්තන්න කිව්වම ඊළඟට තියෙනවා ළමයි කියන දේත්. No, let us play, for it is yet day, and we cannot go to sleep. Besides, in the sky the little birds fly, and the hills are all covered with sheep. ඊට පස්සේ ආපහු කියනවා no. Let us play. එහෙනම් තව සෙල්ලම් කරමු. තාමත් දිනය අපේ දවස දිවා කාලයයි කියන එක තමයි for it is yet day කියන්නේ. Yet day කියන්නේ තවමත් දිවා කාලේ තාම ඉවර වෙලා නැහැ දවස. And we cannot go to sleep. අපිට නිදා ගන්න යන්න බෑ. ඒ වගේම තවත් හේතුවක් තියෙනවා. Besides, අහසේ කවුද ඉන්නේ? Little birds fly. ඊළඟට කඳු වල කවුද ඉන්නේ? Sheep. බැටළුවන්ගෙන් පිරිලා කඳු. අහස පිරිලා කුරුල්ලොන්ගෙන්. Well, go and play till the light fades away. දැන් light fades away කියලා සීමාවක් දෙනවා. හොඳට ගිහිල්ලා සෙල්ලම් කරන්න මේ light එක එහෙම නැත්නම් ආලෝකය ටිකෙන් ටික අඳුරු වීගෙන යනකම්. And then go home to bed. ඊට පස්සේ නිදා ගන්න යන්න. ගෙදර යන්න පුළුවන්. The little ones leaped and shouted and laughed and all the hills echoed. එතකොට පුංචි ළමයි අර උඩ පැන කෑ ගගහ සිනහ වෙවි එහෙම නින්නේ ළමයින්ගේ බොහොම ලස්සන සැහැල්ලු ක්‍රියාකාරකම් නෙමේ. එතකොට ඒවා රැව් පිළිරැව් දුන්න මේ කඳුවල කියන එක තමයි තියෙන්නේ. And all the hills echoed. ඉතින් විලියම් බ්ලේක්ගේ ලස්සන පොයම් එකක්. මේකේ ගැඹුරු අර්ථයකුත් තියෙනවා. ඒක පුතාලට අවශ්‍ය නැහැ. සරලව පේන අර්ථය හොඳටම ඇති. එතකොට නර්ස් කෙනෙක් තමයි කියන්නේ. Now you can answer the questions. Main character nurse නේ. සතුටු වෙන්නේ මොනවද දැකලාද? Seeing the little birds, seeing the running sheep, hearing the voices of children. කුරුල්ල දකින්නවා කියලා කිව්වා. බැටළුවොත් දකින්නවා කියලා කිව්වා. හැබැයි සතුටු වෙන්නේ ළමයින්ගේ voices අහලා. Hearing the voices of children. What is the name of the poet? William Blake. How many stanzas are there in the poem? අපිට ඒකට පළවෙනිම පිටුවට ගිහිල්ලා බලන්න පුළුවන්. 1 මේකනේ stanza එකක් කියන්නේ. 2 3 4. There are 4 stanzas in the poem. මේක short answer එක එහෙම නැත්නම් long answer එක ලියනවා නම් there are 4 stanzas in the poem. Write the 2 lines that say that the children don't like to stop playing. ළමයි සෙල්ලම් කරන එක නවත්තන්න කැමති නෑ කියන්නේ කොහෙද?
No, no, let us play, for it is yet day, and we cannot go to sleep. ඒක තමයි lines දෙක. No, no, let us play, for it is yet day, and we cannot go to sleep. Write rhyming words for the following. He'll sleep, arise. He'll still, arise, skies. Sleep, rest, play, sky. Play, away, sky, fly. බලන්න මෙතන play, away, sky, fly. අවසානයේ එක වගේ pronounce කරනකොට ඒ වචන ඒවා තමයි rhyming words. Now we have to look for the words rest and sleep. Rest, rest. Sleep, sheep. And now we are going to learn something very important in this activity. Activity 4.5, let's learn prepositions. Do you remember this word very well? Prepositions? We have a lot of examples with pictures here. Pictures එක්කම දීලා තියෙන නිසා examples පුතාලට හුඟක් පහසුයි මේ prepositions වල අර්ථය තේරුම් ගන්න. Over කියනකොට බලන්න fence එකකින් වැටකින් උඩින් පනිනවා වගේ අවස්ථාවක, around කියනකොට වටේට, through කියනකොට තුලින් යනවා කියන එක, අපි go through a tunnel කියන්නේ, බින්ගයක් ඇතුලෙන් කෝච්චියක් යනකොට කියන්නේ the train is going through the tunnel කියලා. Along පාරක් දිගේ යනකොට අපි along කියනවා. Over දැන් මෙතන අපිට over උඩින් කියන එක පේනවා. දැන් bridge එකක් නම් ගඟ උඩින් යනවා කියන එක. Up and down කියන්නේ උඩට පල්ලෙහාට උඩට නගිනවා පල්ලෙහාට බහිනවා. into කිව්වම ඇතුළට යනවා. එතකොට across කිව්වහම හරහට. දැන් මෙතන across the farm මේ කොනේ ඉඳලා අර පැත්තට යනකොට farm එක හරහා යනවා. under කිව්වම යට. එතකොට මේ ඔක්කොම වචන අයිති වෙන්නේ prepositions කියන word class එකට. ඉතින් ඊට අමතරව පුතාලට මතක prepositions මොනවද? අපි ඊටාම බහුල වශයෙන් පාවිච්චි කරන තව prepositions තියෙනව නේද? in, on, at. ඒ වගේම තව තියෙනවා in front of, near, between, දෙකක් අතර නම් between, ඒ විදිහට beside, පිටුපසින් නම් behind. මේ වෙලාවේ පුතාලා මෙතන තියෙන examples වගේම අපි සාමාන්‍යයෙන් ගොඩක් පාවිච්චි කරලා තියෙන
තවත් prepositions ඒ වගේ මතක් කරගන්න. There is a magic sword in the cave. Magic sword එකක් තියෙනවලු cave එක ඇතුලේ. ගුහාවේ තියෙනවා මේ කඩුවක් එක magic කඩුවක්. Can you get it? Although you can follow the instructions given, they are not in order. ඒ කියන්නේ දැන් දීලා තියෙන instructions ටික අපිට follow කරන්න තියෙනවා. හැබැයි ඒවා දීලා තියෙන order එකකට අනුපිළිවෙලින් නෙමෙයි. අපිට ඒක අනුපිළිවෙලින් ලියන්නත් වෙනවා. දැන් බලන්න මේ යන පාර පැහැදිලිව දීලා තියෙනවා. එතකොට අපි ඉස්සෙල්ලා බලමු මේ දීලා තියෙන instructions වල තේරුම මොකක්ද කියලා. ඒ තේරුම කියවගෙන යනකොට පින්තූරෙත් එක්ක match කරලා අපිට order එක හදන්න පුළුවන්. Jump over the fence again and walk slowly through the tunnel. දැන් ඒක තියෙන්නේ කොතනද? fence එකක් උඩින් පනිනවා කියන එක තියෙනව නේද? මෙතන පැහැදිලිව වැටක් උඩින් පනිනවා කියන එක. එතකොට එතන තමයි ඒක තියෙන්නේ. මේ හරියෙන් පටන් ගත්තට පස්සේ වෙන දෙයක් ඒක කියලා පේනවා. පුතාලට පේනව නේද? highlight කරලා තියෙනවා prepositions. Start your journey from A and walk along the road. ඒ අකුරෙන් පටන් අරගෙන මෙහෙම පාර දිගේ යන්න කියන එක අනිවාර්යයෙන් මේක නම් අපිට number 1 කියලා පේනවා. Next, climb up the hill and come down. කන්ද උඩට නැගලා පල්ලෙහාට එන්න කියන එක නම් අපිට මෙන්න මෙතනට තමයි ඉන්නේ කියලා පේනවා ඒක. Then you can see a big bridge and walk over it. ලොකු පාලමක් පේනවා ඒ කුඩින් යන්න කියලා කියනවා. කොතනද පාලම පේන්නේ? මෙන්න මෙතන. ඊට පස්සේ පාලම උඩින් යන්න කියලා කියනවා. මේ ලොකු පාලමක් තියෙනවා කියන එක තමයි මෙතන තියෙන්නේ. After that, go through the dark forest. මෙතන තියෙනවා නේද dark forest එකක්. dark forest එකකින් ගියාට පස්සේ මොකද වෙන්නේ? අන්තිම හරියේදී තමයි ඒක නම් එන්නේ. Great. Now the magic sword is yours. 1 2 3 4 5 6 7 8 9. There are 9 instructions. එතකොට අන්තිමටනේ දැන් magic sword එක ගන්න යන ගමනේ අවසානයේටනේ ඒක හම්බ වෙන්නේ. එතකොට අපි ඒකට 9 කියලා දාමු. ඒ විදිහට තමයි අපි අනුපිළිවෙල හොයාගන්නේ. Then jump over the fence and run across the field. එතකොට කියනවා වැටෙන් පැනලා මේ විදිහට වැටෙන් පැනලා field එක හරහා යන්න කියලා across කියලා තියෙනවා. ඊට පස්සේ after that walk around the farm and go under the little bridge කියලා තියෙනවා. Around the farm. මෙහෙම farm එක වටේ ගිහිල්ලා under the little bridge. farm එක වටේ ගිහිල්ලා පොඩි පාලම යටින් යන්න කියලා කියනවා. Walk into the cave carefully. ඒක තියෙන්නේ මෙතන ඉතා ප්‍රවේශමෙන් ගුහාව ඇතුළට ඇවිදින්න කියලා තියෙනවා. දැන් අපිට order එක හිතුවොත් මෙතන A වලින් පටන් අරගෙන ඊළඟට යන්නේ කොහාටද? First, we know that you have to start your journey from A and walk along the road. After that, we have to jump over a fence. So number 2 is jump, then jump over the fence and run across the field. Field එක හරහා දුවන්න කියලා කියනවා. That's number 2. After that, what do you have to do? You have to jump over the fence again. Jump over the fence again and walk slowly through the tunnel. And that's number 3. ආපහු ෆෙන්ස් එකෙන් පනින්න එපයි. මෙතනනුත් පනින්න ඕන ඉස්සෙල්ලා. ඊට පස්සේ ආපහු සැරයක් එළියටත් පනින්න ඕනේනේ. ඒ පැනලා ඊළඟට පොඩි මේ ටනල් එකක් ඇතුලෙන් යන එක තමයි number 3 වලට අයිති වෙන්නේ. කොටසත් එතන තියෙනවා. එතනින් පස්සේ තමයි around කියන එක තියෙන්නේ. අපි ඉස්සෙල්ලා මෙතන පැහැදිලිවම around කියන එක කරානේ. around. එතකොට අපිට තියෙනවා after that walk around the farm. වටේ ඇවිදලා go under the little bridge. පුංචි පාලම යටින් යන්න කියලා තියෙනවා. And that is number 4. After that, what do you have to do? Then there is a big bridge.
then you can see a big bridge and walk over it. And that's number 5. After the bridge, you have to climb up the hill and come down. Climb up, come down. And that's number 6. What comes next? After the hill, there is a dark forest. So number 7 is, after that, go through the dark forest. After you go through the dark forest, walk into the cave carefully. බොහොම පරිස්සමෙන් ගුහාව ඇතුළට යන්න තියෙනවනේ. අන්තිම එක අපි මුලින්ම මාක් කරා. Great, now the magic sword is yours කියලා. ඒ කියන්නේ දැන් ඔන්න magic sword එක ඔයාට හම්බ වුණා කියන එක. Then we are moving on to a learning point. I hope you enjoyed that prepositions activity. What's the learning point we are going to do? Plural forms of collective nouns. දැන් පුතාලට මතකයි නේද අපි collective nouns කරා එක අවස්ථාවලදී එක grades වලදී group එකක් කණ්ඩායමක් හැටියට ඉන්නකොට කොහොමද අපි හඳුන්වන්නේ කියන එක. ඒ තැන්වලදී පුතාලට වෙන්න පුළුවන් දෙයක් තියෙනවා වැරද්දක්. ඒ collective noun එක pluralize කරනකොට නැත්නම් බහුවචනයට හරවනකොට වැරදි තැනක් බහුවචනයට හරවන්න ඉඩ තියෙනවා. හැබැයි collective noun එකක් plural කරනකොට කොයි තැනදීද අපි plural කරන්නේ කියලා හරියට බැලුවොත් මෙන්න මේ examples වලින් බලා ගන්න පුළුවන්. A group of boys, groups of boys. බලන්න වෙච්ච වෙනස්කම් අයින් වුණා, s එකතු වුණා. A flock of birds. එක කුරුළු රංචුවක්. මෙතන කුරුළු රංචු ගොඩාක්. Flocks of birds. A herd of elephants. එතකොට අලි රංචුවක්. Herds of elephants. අලි රංචු කිහිපයක්. A bunch of keys. අපි මේ විදියටම ලියුවොත් කැපුවා. Bunch එක plural කරා. Bunches of keys. A pack of cards. Packs of cards. Bunches of keys, packs of cards. Study the pictures and rewrite the given instructions in the correct order. Activity 4.6 is to study a picture. Then මොනවද පුතාලට මෙතන instruction එකේ තියෙන දේවල්. ඉස්සෙල්ලම study the pictures කියනකොට පින්තූරවල තියෙන දේවල් හොඳට බලන්න ඕනේ. Rewrite කියනකොට නැවත ලියන්න තියෙනවා. නැවත ලියන්න තියෙනවා. Write, rewrite. Correct order. දැන් බලන්න අනුපිළිවෙලින් ලියන්නත් තියෙනවා. අපි බලමු දැන් let's make compost. දැන් පුතාලා ගෙවතු වගාව එහෙම කරනවා නම් compost පොහොර හදනවා. දැන් බලන්න cage and barrel method කියලා එකක් දීලා තියෙනවා. එතකොට අපි එතනට පාවිච්චි කරන දේවල් දීලා තියෙනවා. ඒවා වල නම් දීලා තියෙනවා. තේරුම් දීලා තියෙනවා. පින්තූර දීලා තියෙනවා. steps කියලා දීලා තියෙනවා. පියවර බල්ල එක හදන්න පාවිච්චි කරන මෙතන තියෙන ටික තමයි අපි දැන් order එකට හදන්න ඕනේ. අපි පින්තූර දිහාත් බලමු. මේ වචනවල තේරුණුත් බලමු. Inoculants කියනකොට materials that help in the process of decay. දිරා යාමට උදව් කරන දේවල්. Decomposition කියනකොට the process of decay. දිරා යෑමේ ඒ ක්‍රියාවලියට තමයි decomposition කියලා කියන්නේ. එතකොට මෙතන අපිට මේ පේනවා හදන්න ලෑස්ති කරලා තියෙන දේවල් step 1 එකේ. එතකොට මෙතන මොනවද වෙන්නේ කියන එක පුතාලා picture එකේ බලා ගන්න. මේ වතුර සම්බන්ධයෙන් තියෙන step එක මොකක්ද කියලා බලා ගන්න. ඊළඟට ඉස්සෙල්ලා තිබුණ පින්තූරට වඩා මේ step 3 එකට step 4 එකට එනකොට ඇවිල්ලා තියෙන වෙනස්කම් එකතු වෙලා තියෙන දේවල් මොනවද බලන්න. ඊළඟට මේ spade එකක තියෙන්නේ මොනවද කියලා බලන්න. ඒවා හිතේ තියාගෙනම මේ steps ටික කියවමු. Now we have the steps. Let's read them carefully, try to understand them and then put them in the correct order.
Cover the cage or barrel with coconut fronds or suitable covering material and maintain the moisture inside. ඉස්සෙල්ලාම අපිට cover කරන කතාවක් තියෙනවා. එතකොට මැද්දේනේ ඕක එන්න ඕනේ. cover කරන්න කියලා තියෙනවා barrel එක පොල් අතු වලින් cover කරලා. එහෙම නැත්නම් වෙනත් යම් කිසි සුදුසු ද්‍රව්‍යයකින් ආවරණය කරන්න. or කියලා දීලා තියෙන්නේ. or suitable covering material පොල් අතු නැත්නම් coconut fronds නැත්නම් maintain the moisture ඇතුලේ තෙතමනය රඳවා ගන්න කියලා තියෙනවා. එතකොට අපිට ඒක මෙතනින් කොයි ස්ටෙප් එකද කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ලියන්න තියෙනවා. මේ ඔක්කොම ස්ටෙප්ස් ටික හොඳට බලා ගන්න. අපි ඊට පස්සේ ඕඩර් එක හදුවාට පස්සේ ලියන්න පුළුවන්. ෆයිනලි කියනකොට හොඳටම පේනවා අවසාන ස්ටෙප් එක කියලා. Collect produced compost from the bottom of the cage or barrel. මේ විදියට පතුලෙන් අරගන්නවා compost. Add water regularly. Regularly කියනකොට නිතිපතා කියලා අදහසක් එනවා. එතකොට වතුර සම්බන්ධයෙන් තිබුණ පින්තූරේ මොකක්ද කියලා දැන් පුතාලට මතක් කරගන්න පුළුවන්. Then fill in the cage or barrel with different raw materials such as green leaves, weeds, banana leaves and trunks, salvinia, sawdust, vegetable peels, crop waste and animal waste. fill කරන්න කියලා තියෙනවා මේ හදපුවා එක එක ද්‍රව්‍ය වලින් දැන් කොම්පෝස්ට් හදන්න දිරායන ද්‍රව්‍ය තියෙන්න ඕනේනේ. එතකොට කොළ වර්ග, එතකොට වල් පැලෑටි තියෙන්න පුළුවන්. ඒ වගේම කෙසෙල් කොළ වගේ දේවල්, කෙසෙල් කඳන් වගේ දේවල්, කේක ශාක වර්ග. එතකොට එළවලු එහෙම කපලා සුද්ධ කරලා පීල් කරලා පොතු ගහලා ඉතුරු වෙන කොටස්. එතකොට එක එක අස්වෙන්න ලබා ගත්තට පස්සේ ඒවා වල ඉතුරු වෙන කොටස් waste. ඒවා ඔක්කොම එකතු කරලා දැන් දාන්න කියලා තියෙනවා. Add inoculants to increase the decomposition of raw materials. එතකොට එකතු කරන දෙයක් තියෙනවා මේ දිරා යන process එක ක්‍රියාවලිය ඉක්මන් කරන්න දිරා යෑමට උදව් කරන ද්‍රව්‍යනේ inoculants කියලා අපි ඉගෙන ගත්තේ. ඒවා එකතු කරන්න කියලාත් තියෙනවා. දැන් තියෙන්නේ පුතාලට ඒ පියවරවල් ටිකේ order එක බලලා ඊට පස්සේ ලියන්න. Now you can start writing. Add inoculants to increase the decomposition of raw materials. So first you can write this. I hope you have started writing the next steps too. What's happening here? From here you can see what it is. Fill in the cage or barrel with different raw materials. අපි suggest එකෙන් එහාට තියෙන ටික මෙතන ලියන්නේ. හැබැයි පුතාලා ඒක දිගටම ලියන්න ඕනේ. අපි step එක මතක් වෙන විදිහට මේ කොටස ලියමු. Then fill in the cage or barrel with different raw materials. ඊට පස්සේ raw materials මොන වගේවද දාන්න කියන එකත් එතන ලියන්න පුළුවන්. ඊළඟට අපිට water ගැන තිබුණ දේ තමයි ලියන්න තියෙන්නේ. Add water regularly. Step 3. නිතිපතා වතුර දාන්න. Then we have the covering part. Cover the cage or barrel.
with දැන් මෙතන පොල්ලතු නැති නිසා අපි ඒ කෑල්ල නැතුව with coconut fronds or කියලා තියෙනවා with suitable covering material and maintain the moisture inside. With suitable සුදුසු maintain the moisture කියන එක අපි කිව්වා තේරුම. ඒ කියන්නේ ඇතුලේ තෙතමනය රඳවා ගන්න කියන එක. Maintain the moisture inside. දැන් පුතාලට ඉතාම පැහැදිලිනේ. අන්තිම එක මොකක්ද කියලා. finally කියන වචනයෙන්ම තියෙනකොට අපි දන්නවනේ ඒක last step එක කියලා. Finally, collect produced compost from the bottom of the cage or barrel. අවසාන වශයෙන් produced compost කියන්නේ නිෂ්පාදනය වෙලා තියෙන මේ වෙනකොට නිපද වෙලා තියෙන හැදිලා තියෙන produced compost from the bottom of the barrel or cage or barrel or cage or barrel. You can write the steps nicely like this. And now we are going to do a listening activity. Activity 4.7. Draw the following picture in your book. Your teacher is going to describe it. Listen and label the buildings. එතකොට මොකද්ද පුතාලා කරන්න ඕනේ? මේ picture එක දැන් පුතාලට textbook එකේ දීලා තියෙනවනේ. ඒක ලස්සනට පොතේ ඇඳ ගන්න. මම දැන් listening passage එක කියවනවා. කියවනකොට හොඳට ඉස්සෙල්ලා අහගෙන ඉන්න ඕනේ. අහගෙන ඉඳලා එකපාරට මාක් කරන්න ගන්න එපා. අහගෙන ඉඳලා ඊට පස්සේ ආපහු කියවනකොට මාක් කරන්න පුළුවන්. දැන් අපි එහෙනම් listening activity එක පටන් ගමු. listening කියන්නේ හරිම important skill එකක්. ඒ නිසා හොඳට මේක හිතට අරගෙන කරන්න ඕනේ. You have to listen carefully in the first round and then in the second round you can do what you have been asked to do. Now listen carefully. Mr. Silva, Mr. Raj and Mr. Kumar have been good friends for years. Every Sunday they get together for a chat and they often go to the nearest park for a walk. They live in flats in the same building and they are close to each other. There are 4 flats in the building and they are above the shops. The first shop is below Mr. Silva's flat and it's the bookshop. Mr. Raj lives in between Mr. Silva's and Mr. Kumar's flats. The cobbler's, a shoe shop, is below the flat where Mr. Kumar lives. The knitter's, a clothes shop, is the middle one. Nobody lives in the flat which is next to Mr. Kumar's flat. They sold it and went abroad. The staircase is at the space which is next to the cobbler's. So, Mr. Silva has to pass Mr. Raj's and Mr. Kumar's flats to come down. When their friends or relations visit their places, first time they have to go around the building to find the entrance. Now you can mark, I am reading for the second time. දැන් මම ආපහු කියවනවා පුතාලා හොඳට කල්පනාවෙන් අහගෙන හිටියා නේද ඉස්සෙල්ලා කියවනකොට. දැන් කියවනකොට දැන් බලන්න මාක් කරන්න. Mr. Silva, Mr. Raj and Mr. Kumar have been good friends for years. Every Sunday they get together for a chat and they often go to the nearest park for a walk.
They live in the flats in the same building and they are close to each other. There are 4 flats in the building and they are above the shops. The first shop is below Mr. Silva's flat and it's the bookshop. Mr. Raj lives in between Mr. Silva's and Mr. Kumar's flats. The cobbler's, a shoe shop, is below the flat where Mr. Kumar lives. The knitter's, a cloth shop, is the middle one. Nobody lives in the flat which is next to Mr. Kumar's flat. They sold it and went abroad. The staircase is at the space which is next to the cobbler's. So, Mr. Silva has to pass Mr. Raj's and Mr. Kumar's flats to come down. When their friends or relatives visit their places first time, they have to go around the building to find the entrance. Now let's see whether your answers are correct. අපි බලමු පුතාලා කරපු දේවල් හරිද කියලා. දැන් අපිට තියෙන ලේබල් කරන්නනේ බිල්ඩින් එක. මිස්ටර් රාජ්ගේ ෆ්ලැට් එක දීලා තියෙනවා. එතකොට අපිට දීලා තියෙනවා ඒගොල්ලෝ ඔක්කොම එකේ ඉන්නේ කියලා. They live in flats in the same building and they are close to each other. මොකද්ද close to each other කියන්නේ? එකිනෙකට ළඟින් තියෙන්නේ. 4 flats in the building and they are above the shops. එතකොට මේ 4 flats 1 2 3 4 ඒවා shops වලට උඩින් තියෙන්නේ. එතකොට යට තියෙන්නේ shops, උඩ තියෙන්නේ flats. The first shop is below Mr. Silva's flat and it's the bookshop. එතකොට පළවෙනි එක Mr. Silva. Second එක තමයි Mr. Raj. First shop එක below Mr. Silva's flat. ඒකට යටින් තියෙන first එක ඒක bookshop. ඊළඟට තියෙනවා Mr. Raj lives in between Mr. Silva's and Mr. Kumar's flats කියලා. එතකොට in between කියන්නේ මැදින්නේ. Mr. Silvaටයි Mr. Kumarටයි මැදින් ඉන්නේ Mr. Kumar. ඒක තමයි Mr. Kumarගේ flat එක. Third එක The cobbler's a shoe shop is below the flat where Mr. Kumar lives. එතකොට Mr. Kumarගේ flat එකට යටින් තමයි the cobbler's shop තියෙන්නේ, a shoe shop. Then you have the cobbler's, a shoe shop is below the flat where Mr. Kumar lives කියන එකෙන් පස්සේ තියෙනවා the knitter's, a cloth shop is the middle one. Middle කියන්නේ මැදින් තියෙන එක. එතකොට the knitter's cloth shop කියන්නත් පුළුවන්, the knitter's කියන්නත් පුළුවන්. The cobbler's අනිත් shop එකේ නම ඒක තමයි මැද්දේ තියෙන්නේ. Nobody lives in the flat which is next to Mr. Kumar's flat. මේකේ දැනට කවුරුත් නැහැ. ඇයි හේතුව? They sold it and went abroad. ඒගොල්ලෝ එක විකුණලා පිටරට ගිහින්. The staircase is at the space which is next to the cobbler's. Shoe shop නැත්තම් අපි මේකට the cobbler's තමයි මේකේ shop එකේ නම. cobbler කියන්නේ සපත්තු හදන කෙනාටනේ. එතකොට the cobbler's කියලා කියනවා මේ shop එකට. මෙතන තමයි staircase එක තියෙන්නේ. පඩිපෙළ. මෙතන තියෙන space එකේ පඩිපෙළ තියෙන්නේ. එතකොට Mr. Silva has to pass Mr. Raj's and Mr. Kumar's flats to come down. ඇයි Mr. Silva ඉන්නේ මේ කොනේමනේ. එතකොට මේ flats දෙකම පහු කරලා තමයි staircase එක තියෙන්නේ. පල්ලෙහාට එන්න ඕනේ. ඒක තමයි එතන sentence එකෙන් කියන්නේ. When their friends or relatives visit their places first time, they have to go around the building to find the entrance. එතකොට මේ පැත්තේ entrance එක තියෙන නිසා මෙහෙම building එක වටේට ගිහිල්ලා අපි around කියලා කරානේ නේද? මේට කලින් activity එක වටේට ගිහිල්ලා තමයි entrance එක නැත්තම් ඇතුල් වෙන තැන හොයාගන්න තියෙන්නේ. And now we have a song. Activity 4.8 is Mother Nature.
Let's look at it and see how beautiful the idea is. If just one person shines, others will follow in line. As we board the greenhouse train, we'll say goodbye to acid rain. අපි මොනවද පරිසරය රැකගන්න කරන්න ඕනේ කියලා ඒකේ තියෙනවා. එක්කෙනෙක් ෂයින් වුණොත්, හොඳට හිටියොත්, ලස්සනට හිටියොත්, හොඳ වැඩක් කරොත්, others will follow in line. හැමෝම එයාව අනුගමනය කරනවා. එතකොට ග්‍රීන් හවුස් ට්‍රේන් කියලා මෙතනින් අදහස් කරන්නේ අපි දන්නවනේ ග්‍රීන් හවුස් කියන්නේ හරිතාගාර කියලා. අපි මේ ග්‍රීන් හවුස් ට්‍රේන් එකට ගොඩ වුණොත්, ඒ කියන්නේ අපි මේ හරිතාගාර හැදුවොත්, එහෙම නැත්නම් පරිසරයට පැල වගා කරලා හොඳට පරිසර හිතකාමී විදිහට හිටියොත්, we'll say goodbye to acid rain. අපිට එතකොට ආම්ලික වැසි වගේ පරිසරයේ දූෂණය නිසා ඇතිවෙන ප්‍රතිඵල ලැබෙන්නේ නැහැ. As we fight global warming, we'll stand united as one. අපි දැන් සටනක් නිදියත් කරලා තියෙන්නේ මේ ගෝලීය උෂ්ණත්වයත් එක්ක ඉන්න බැරි නිසා ලෝකේ අපි සටන් කරනවා ඒකෙන් මිදෙන්න. එහෙම නැත්නම් ගෝලීය උණුසුම අඩු කරන්න අපි උත්සාහ කරනවා. එතකොට ඒ වගේ පරිසරයක we'll stand united as one. United කියන්නේ අපි ඔක්කොම එකතු වෙලා එක්කෙනෙක් වගේ ඉමු කියන එක මේ සිද්ධි වලදී. මොන වගේ සිද්ධි වලදීද මේ පරිසරය රැක ගැනීම, සබාධම රැක ගැනීමේ ක්‍රියාවලියේදී. All around the world a new day has begun. ලෝකෙ වටේම අලුත් දිනයක් පටන් අරගෙන. We are so afraid of pollution. අපි හුඟක් බයයි මේ පරිසර දූෂණයට. But we can find a brighter day. Let's work on the solutions. But ඒ වුණාට අපිට මීට වඩා දීප්තිමත් දවසක් brighter day එකක් හොයාගන්න පුළුවන්. Let's work on the solution. ඒ කියන්නේ දැන් pollution කියන දේ වෙනවනේ, පරිසර දූෂණය වෙනවනේ. අපි ඒ වුණාට මේකට solution එකක්, විසඳුමක් හොයමු කියලා කියනවා. අපි එකතු වෙලා let us කියන එකනේ let's කියන්නේ. එතකොට අපි එකතු වෙලා විසඳුමක් හොයමු කියලා කියනවා. So our children can play in pure clean water, in blue skies above. It's not a fantasy. අපි ඒ විදියට කරොත් අපේ ළමයින්ට අපේ ඉස්සරහට එන පරපුරට සෙල්ලම් කරන්න පුළුවන් මොනවත් එක්කද? පිරිසිදු වතුර එක්ක. ඒ වගේම ලස්සන නිල් අහස උඩ තියෙන. දැන් වායු දූෂණයක් වුණොත් අපිට මේ clear blue sky කියන එක දකින්න බෑනේ. ඒකයි කියන්නේ පිරිසිදු වතුර, ලස්සන පැහැදිලි අහස, මේ හැම දෙයක්ම ඉතුරු වෙයි. It's not a fantasy. ඒක තවත් එක් සුරංගනා කතාවක් නෙවෙයි. අපි ඇත්තටම එකතු වෙලා පරිසර දූෂණය වළක්වන්න වැඩ කරොත්, අපි මේ ප්‍රශ්නවලට විසඳුම් හොයාගත්තොත් කියන එක තමයි ඒකෙන් කියන්නේ. We'll make it our reality. We've got to all come together. අපි මේක යථාර්ථයක් කරමු, reality එකක් කරමු. අපි ඔක්කොම එකතු වෙමු. We've කියන්නේ we have කියන එකේ short form එක. We'll කියන්නේ we will කියන එකේ short form එක. එතකොට අපි බලමු මෙතන. And start planting the seeds Mother Nature needs us. අපි start planting the seeds කියන්නේ අපි මේ හිටවමු කියලා. seed එකේ ඉඳන් ඇටේ ඉඳන් අපි plant කරමු. ගස් හිටවමු. Mother Nature needs us. We were blind but now we see. ඒ කියන්නේ Mother Nature needs us කියන්නේ සබා දහමට අපිව ඕනේ. අපි අන්ධ වෙලා හිටියේ, හැබැයි දැන් අපිට පේනවා. දැන් මේ කියන්නේ physical blindness එකක් ගැනද? ඒ කියන්නේ අපේ මේ ඇස් පේන්නේ නැතුව ගිය එකක් ගැනද? නෑ. අපිට යථාර්ථය පේනුන්නේ, කරන්න ඕන නිවැරදි දේ පේනුන්නේ කියන එක තමයි we were blind කියන්නේ. ඒකනේ අපි පරිසරය දූෂණය කරේ. අපි හරි දේ දැක්කේ නැති නිසානේ. නිවැරදි දේ දැක්කේ නැති නිසා කියන එක තමයි we were blind කියන්නේ. නැතුව ඇස් පේනුන්නේ කියන එක නෙවෙයි. We are so afraid of pollution, but we can find a brighter day. Let's work on the solutions so our children can play. ඒ වාක්‍ය, ඒ lines 3-4ම අපිට මීට කලින් poem එකේ ආවා. ඒක ආපහු තියෙනවා. අපි හරිම බයයි පරිසර දූෂණය වෙනවට. ඒ වුණාට අපිට මීට වඩා දීප්තිමත් හොඳ දවසක් උදා වෙනවා. අපි solutions, අපි විසඳුම් ගැන හොයමු, විසඳුම් හොයමු, ඒ අනුව ක්‍රියා කරමු.
මොකද එතකොට අපේ දරුවන්ට අනාගත පරපුරට සතුටෙන් ඉන්න පුළුවන් වෙනවා කියන එක තමයි so our children can play කියන එකේ ඊට වඩා එහාට ගිය අර්ථය. සෙල්ලම් කරනවා කියන එක තමයි කියන්නේ. හැබැයි අර නිදහස, සතුට, පිරිසිදු බව, ඒ ආරක්ෂාව පරිසරයෙන් ලැබෙන ඒ ඔක්කොම අදහස් වෙනවා play කියන වචනෙන් එතන. Let's save our planet. We've got to all come together and start planting the seeds. Mother Nature needs us. It's up to you and me. Chicken little said the sky is fallen down. එතකොට මේ ටිකත් කලින් තිබුණා save our planet. අපි ජීවත් වෙන ලෝකය ආරක්ෂා කරගමු ඔක්කොම එකතු වෙලා අපි පටන් ගමු මේක ආරම්භ කරමු සීඩ් එකේ ඉඳන් අපි ආරම්භ කරමු මොකද සබා දහමට අපිව ඕනේ it's up to you and me කියන්නේ මොකද්ද අපිටම තමයි මේක බාර ඔයයි මමයි ඔබයි මමයි කියන්නේ මේ පරිසරය බේරගන්න ඉන්නේ අපි මේ රටේ මේ ලෝකේ ජීවත් වෙන පුරවැසියෝ කියන එක chicken little said the sky is fallen down ඒ කතාවටත් සම්බන්ධ කරනවා the sky is falling down කියලා said the chicken licken කියලා ඒ පොඩි කතාවක් තියෙන ඊළඟට කියාගෙන ගියා අහස කඩන් වැටෙනවා කියලා ඒකටත් සම්බන්ධ කරනවා We've got to work together to keep the world going round. Let's think about our children and leave a cleaner world behind. අපිට එකතු වෙලා වැඩ කරන්න වෙනවා ලෝකෙ ඉදිරියට යන්න. ඒ වගේම cleaner world පිරිසිදු ලෝකයක් ඉතුරු කරන්න. World behind, leave a cleaner world behind. අපි පිරිසිදු ලෝකයක් ඉතුරු කරන්න ඕනේ. Mother Nature needs us till the end of time. Mother Nature needs us till the end of time. අවකාලය කියන දේ ඉවර වෙනකම්ම අපිව ඕන වෙනවා සබාදහමට. We've got to all come together and start planting the seeds. Mother Nature needs us. It's up to you and me. Mother Nature needs us now. එතකොට up to you and me කියන එක තාපහු කියනවා අපිටම තමයි මේ ක්‍රියාව කරන්න වෙන්නේ. මොකද මේක අපිට මේ වෙලාවෙම සබාදහමට අපි ඕනේ අපි සබාදහම ආරක්ෂා කරන්න ඕන කියන එක තමයි මේ song එකේ පණිවිඩය. And now you can listen to the song. If just one person shines, others will follow in line. As we board the greenhouse train, we'll say goodbye to acid rain. As we fight global warming, we'll stand united as one. All around the world,
let's look at what we learned in this unit. Can you remember we learned words with silent letters? Pronounce කරන්නේ නැති වචනවල අකුරු තිබුණා. ඒ වචනේ pronounce කරනකොට ඒ අකුර pronounce කරන්නේ නැහැ. අපි විශේෂයෙන් ඉගෙන ගත්තා උදාහරණ විදිහට honest කියන වචනය. අපි වචන ගොඩාක් ඉගෙන ගත්තා. හැබැයි මෙතනදී එකක් දෙකක් මතක් කරගමු. honest කියන වචනේ h එක pronounce කරන්නේ නැහැ. එතකොට no කියන වචනේ k එක pronounce කරන්නේ නැහැ. det කියන වචනේ b එක pronounce කරන්නේ නැහැ. ඔන්න ඔය විදිහට අපි silent letters ඉගෙන ගත්තා. Constructing sentences using given guidelines. ඒ කියන්නේ අපි වාක්‍ය හදනවා දීලා තියෙන guidelines වලට අනුව. Prepositions කියනකොට අපිට මතකයි මුල ඉඳලම අපි පොඩි prepositions ගොඩාක් පාවිච්චි කරලා තිබුණා. හැබැයි අද වැඩිපුරම පාවිච්චි කරා තවත් prepositions across, through වගේ ඒවත් එක්ක. across, through, round, around, up, down, into වගේ prepositions අපි ගොඩක් diagrams පාවිච්චි කරලා ලිව්වා. Plural forms of collective nouns. Collective noun එකක් plural කරනකොට s දාන්නේ කොතනටද? අපි හිතමු a flock of bird කියලා අපි ලියනවා නම් singular collective noun එකක් a flock of birds. කුරුළු රංචු කිහිපයක් කියනකොට a නැතුව flocks of birds. නැහැ flock එක flocks වෙනවා. Giving instructions. කොහොමද instructions දෙන්නේ? ඒවා order එකකට ලියන්න කියන එකත් කරා. You revise all these activities very well. Remember the points we learned today and you can do the workbook activities followed by this very confidently.